ලූක් සුභාරංචියට ලූක් සුභාරංචියේ පළවෙනි පරිච්ඡේදයේ අපි යමු ලූක් 1:37 මම කැමති අද ඔබත් එක්ක කතා කරන්නට ඔබගේත් මගේත් දිව හසුරුවා ගැනීම ගැන. ඔබගේත් මගේත් දිව හසුරුවා ගන්න. හරියාකාරව වැරදි වචන කතා කරන්නේ නැතුව අපගේ දිව අපි හරියට පාලනයක් අපිට කරන්න පුළුවන් නම් මම විශ්වාස කරනවා අපේ ජීවිත මීට වඩා අපගේ වාතාවරණ මීට වඩා වෙනස් වෙන්නට පුළුවන්. දැන් යාකෝබ් බයිබලයේ සඳහන් කරනවා අපගේ දිව තමයි අපේ ශරීරය පාලනය කරන අවයවය. දිව අපගේ ශරීරය පාලනය කරන අවයවයක්. ඒ නිසා මේ දිව හසුරුවීම ගැන ප්‍රවේශම් වෙන්නට කියලා යාකෝබුත් අපිට අවවාද කරනවා. නමුත් මම ඒක ගැන කතා කරනවට එතෙන් අපි එන්න. නමුත් අපි ඊට කලින් අපි බලමු ලූක් පළවෙනි පරිච්ඡේදයේ 37 වෙනි පද කියවන්න. අක්නිසාර දෙවියන් වහන්සේගෙන් වූ කිසි වචනයක් බලරහිත නොවන්නේ යයි කීවේ. ඔව් දෙවියන් වහන්සේගෙන් වූ කිසි වචනයක් මොනවාද? කිසි වචනයක් බල රහිත වෙන්නේ නැහැ. දැන් මෙතන පොඩි දෙයක් මම ඔබට දැනුම් දෙන්න ඕනේ. දෙවියන් වහන්සේගෙන් කිසි වචනයක් බල රහිත නැහැ. මෙතන ඉංග්‍රීසි බයිබලයේ කියන්නේ දෙවියන් වහන්සේට කියලා නෙවෙයි දෙවියන් වහන්සේ සමග with God කියලා තියෙනවා. With God nothing is impossible. නැත්නම් to God nothing is impossible නෙමෙයි තියෙන්නේ with God nothing is impossible. ඒ කියන්නේ දෙවියන් වහන්සේ සමග කිසි දෙයක් අපහසු නැහැ. හලෙලුයා. දැන් කෙනෙක් සමග කියලා කිව්වහම හැමතිස්සෙම තව කෙනෙක් එක ඉන්නවා. ආමෙන්. එහෙනම් බයිබලයේ මෙතන ලූක් 1:37 කියනවා දෙවියන් වහන්සේගෙන් වූ ඒ කියන්නේ උන්වහන්සේ සමග කිසි දෙයක් බැරි නැහැ. කී දෙනෙක්ද තේරුණාද මම කියන්නේ? දෙවියන් වහන්සේ සමග කිසි දෙයක් බැරි නැහැ. එහෙනම් මම මේක ගත්තේ ඔබට පෙන්නන්නට දෙවියන් වහන්සේ සමග කියන කිව්වහම අපිව උන්වහන්සේකට දාලා දෙනවා. ආමෙන්. දෙවියන් වහන්සේ අපි දෙවියන් වහන්සේ අපි ළඟ දෙවියන් වහන්සේ ඉන්න නිසා අපිට කිසි දෙයක් බැරි නැහැ. ඔබ එකමද නැද්ද මාත් එක්ක? හලෙලූයා. අපිට සියල්ල පුළුවන්. හැමෝම කියන මට සියල්ල කළ හැකි යේසුස් වහන්සේ තුළ. හලෙලූයා. අපිට සියල්ල කරන්න පුළුවන්. මම නෙමෙයි බයිබලයේ කියන්නේ. මාරියා තුමී ඒක තමයි කියන්නේ. මාරියා අහනකොට දේව දූතයා කතා කරලා මෙතන කියනවා දෙවියන් වහන්සේගේ කිසිම වචනයක් බල රහිත වෙන්නේ නැහැ. ඒවා බලවත් වචන. එහෙනම් මම ඔබට කියන්න කැමති මේ උදෑසන වචන බලවත්. ආමෙන්. හැමෝම මාතෘ කියන වචන බලවත්. හරි? වචන බලවත්. බයිබලයේ කියන දෙවියන් වහන්සේගේ සමග උන්වහන්සේත් සමග ගත්තාම දැන් දෙවියන් වහන්සේගේ වචනයයි එකයි. ආමෙන්. හරියට ඔබයි ඔබගේ වචනයි එකයි වගේ. මමයි මගේ වචනයි එකයි. ඔබයි ඔබගේ වචනයි එකයි. දෙවියන් වහන්සේගේ වචනයි එකයි. ආමෙන්. ඒක වෙන් කරන්න බෑ. එහෙනම් බයිබලයේ කියන්නේ උන්වහන්සේගේ වචන උන්වහන්සේ වගේමයි. ඒව බලවත්. හලෙලූයා. දැන් බයිබලයේ කියනවා උන්වහන්සේගේ ස්වරූපයෙන් හා සමානත්වයෙන් අපිව මෙව්වා. කී දෙනෙක් ඒක දන්නවද? උත්පත්ති පොතේ කියනවා දෙවියන් වහන්සේගේ ස්වරූපයෙන් සමානත්වයෙන් අපිව මෙව්වා. එහෙනම් ඒ ස්වරූපයෙන් සමානත්වයෙන් මවපු අපටත් උන්වහන්සේ තුල ඒ කියන්නේ උන්වහන්සේ වගේම ඒ කතා කරන වචනවල බලයක් තිබෙනවා. හලෙලූයා. ඔබ කතා කරන වචන බලවත්. දෙවියන් වහන්සේ වචන කතා කරනම මොකද උනේ? ලෝකෙම වුණා. මතකද? උන්වහන්සේ ප්‍රාර්ථනා කළේ නැහැ. උන්වහන්සේ කියන්නේ මම ප්‍රාර්ථනා කරනවා. I wish කියලා කිව්වේ උන්වහන්සේ මම ප්‍රාර්ථනා කරනවා මේ ආලෝකය වේවා කියලා. එහෙම කිව්වේ නැහැ. උන්වහන්සේ කතා කළා එළිය වේවා. එවිට
එළි වුණා. අලුත් දිවසේම අපිට කියන උන්වහන්සේගේ වචන බල රහිත නැහැ. ඒවා බලවත්. උන්වහන්සේ සමග තිබෙන දේ බලවත්. හalleluya. එහෙනම් ඒ ස්වරූපයෙන් සමානත්වයෙන් මාවපු අපි සමග තිබෙන දේ බලවත්ද නැද්ද? බලවත්. එහෙනම් උන්වහන්සේට තිබුණා නම් වචනවල මැවීමේ බලයක් අපිටත් වචනවල මැවීමේ බලයක් තියෙනවද නැද්ද? තියෙනවා. හalleluya. එහෙනම් මම ඔබට කියන්න කැමති වචන කියන්නේ බීජ. හalleluya. වචන කියන්නේ බීජ. එහෙනම් අපි කතා කරන හැම වචනයක්ම හරියට ගහක් පැලවෙනවා වගේ බීජයක් බිමට දාලා අපේ වචන හරහා යමක් පැලවෙන්න තියෙනවා. ඒක හොඳ වෙන්න පුළුවන්, ඒක නරක වෙන්න පුළුවන්, ඒක මරණය වෙන්න පුළුවන්, ඒක ජීවනය වෙන්න පුළුවන්. ඒක ඔබගේ මොකක් වුණත් ඒක පැලවෙන්න යනවා. මොකද හේතුව ඒකට දෙවියන් වහන්සේගේම ස්වરૂපය සමානකම දැන් ඔබට මටත් තිබෙන නිසා උන්වහන්සේ සමග උන්වහන්සේගේ වචන බලවත් කියලා බයිබලයේ තියෙනවා වගේම මා සමග මගේ වචන බලවත්. මොකද උන්වහන්සේ සමග මම සිටින නිසා. සහ උන්වහන්සේගේ ස්වરૂපයෙන් සමානත්වයෙන් මාව මවා තිබෙන නිසා. හalleluya. කීදෙනෙක් තේරුණාද මේක? ආමෙන්. ඒක නිසා මම කතා කරන වචනවල යම් බලයක් තිබෙනවා. ඒක බලවත් නැති වචන නෙමෙයි. දැන් තව දෙයක් බලන්න. දෙවියන් වහන්සේ යමක් දකින්න ඕන වුණා නම් දෙවියන් වහන්සේ මොකද කළේ? උන්වහන්සේ සිතුවිලි වලින් සිතුවට වඩා එහෙම සිතුවේ නැහැ. නැත්නම් මම කියන්නේ උන්වහන්සේ ප්‍රාර්ථනා කළේ නැහැ. උන්වහන්සේ යමක් දකින්න ඕන නම් උන්වහන්සේ කතා කළා. හalleluya. ඔබ ධෛර්යමත් කරන්න කැමතියි. ඔබට යමක් දකින්න කැමතිද? ඔබේ ජීවිතේ. ඔබේ ගෙදර යමක් දකින්න කැමතිද? ඔබේ වටපිටාවේ යමක් දකින්න කැමතිද? ඔබගේ දකින්න කැමති දේ කතා කරන්න. හalleluya. එහෙනම් දෙකකට කියන දකින්න කැමති දේ කතා කරන්න. හalleluya. මොනවාද ඔබ කතා කරේ? මොනවාද ඔබ කතා කළේ? ඒ දේවල් තමයි අද ඔබ දකින්නේ. ආමෙන්. අද ඔබ දකින්න සමහර දේවල් වලට ඔබ කැමති නැත්නම් ඒකට හේතුව ඔබ මීට කලින් ඒ දේවල් ගැන කතා කරපු නිසා. හalleluya. ඒ කියන්නේ මීට කලින් මම කතා කරා මගේ වාතාවරණය ගැන මම දැනුවත් වුණා දැන්. මගේ වචන වල බලය තිබුණා. ඒ වාතාවරණය තමයි මට නිර්මාණය වෙලා තියෙන්නේ. හalleluya. ඒක හොඳින් මතක තබා. ඒ නිසා ඔබ දකින්න කැමති දේ කතා කරන්න. හalleluya. මම කැමති නැත්තම් අසමාදානය එන අසමාදානය කතා කරන්න එපා. ගොඩක් අයට නිව් ඉයර් එකක් ඕනේ. අලුත් අවුරුද්දක් ඕනේ කියලා. අපි දෙසැම්බර් 31 වෙනිදා රාත්‍රියේ අපි කියනවා අපි නව අවුරුදු බලා සිටිනවා. ඊළඟ අවුරුද්ද බලා සිටිනවා. දෙවියන් වහන්සේගේ පාමුල අපිට අලුත් අවුරුද්දක් ඕනේ. ඔව් අලුත් අවුරුද්දක් ඕනේ. හරි. හැබැයි අලුත් අවුරුද්ද නිර්මාණය වෙන්නේ වචන වලින්. හalleluya. වචන කරනවා. අලුත් අවුරුද්දට යනවා තාම පරණ දේවල් අරගෙන පරණ වචන සෙට් එක අරගෙන පරණ දේවල් එක්ක අපි අලුත් අවුරුද්දක් අපිට භුක්ති විඳින්නට බෑ. හalleluya. පරණ විදිහට ජීවත් වෙමින් පරණ විදිහට කතා කරමින් පරණ විදිහට අපිට අලුත් අවුරුද්දක් ගත කරන්න බෑ. ඔබ දන්නවද හැමතිස්සම අද ලෝකේ කතා කරනවා රීසයිකල් කරන්න ඕන කියලා. ඒ කියන්නේ අපි දන්නවා ඒ කියන්නේ අපි දැන් කොළ සමහර ඒවා රීසයිකල් කරන්නේ. ඒ කියන්නේ ඒක අරගෙන ආයෙත් නැවත පාවිච්චි කරනවා. දන්නවනේ නැවත පාවිච්චි කරනවා. නැවත පාවිච්චි කරන්නේ පරණ ඒවා නැවත පාවිච්චි කරන්න අපිට පොළඹනවා යක්ෂයා. දැන් මම ඔබට වරදව වටහා ගන්නකොට මම කිව්වේ නෑ ඒ කොළ රීසයිකල් කරන එක වැරදි කියලා. ඒක කිසි වරදක් නෑ. හැබැයි මම ඔබට කියන්නේ සමහරට යක්ෂයා අපේ ජීවිතය අපව රීසයිකල් කරන්න සිතුවිලි පොළඹවනවා. සමහරට පරණ දේවල් මතක් කරනවා. අපි කියන ඔය පහුගියාවේ මට අත්දැකීමක් තියෙනවා මෙහෙම. ඒක නිසා මේ කාලෙදී මම හිතන්නේ ඒක වෙන්නේ නැහැ. ඔක හරියන්නේ නැහැ. අපි මොකද කරන්නේ? අපි දැක අපිට ඕනේ අලුත් දෙයක්. හැබැයි අපි කතා කරන්නේ පරණ දෙයක්. පරණ දෙයක් කතා කරලා කොහොමද අලුත් දෙයක් ලබාගන්නේ? ඔබ එකකට මාත් එක්ක. හalleluya. පරණ දෙයක් කතා කරලා අලුත් දෙයක් ලබා ගන්න අමාරුයි.
හලෙලූයා. ඒක නිසා මම ඔබට කියනවා ඔබ දකින්න කැමති දේ කතා කරන්න. ලෝකයේ ක්‍රමය තමයි මම දැක්කහම කතා කරන්න. මම දැක්කහම කියන්නේ මම සුවය දැක්කහම මම සුවය අත්දැක්කහම මම කියනවා. දැන් හැබැයි දෙවියන් වහන්සේගේ ක්‍රමය දකින්න කලින් මම දකින්න කැමති දේ කතා කරන්න එක. හලෙලූයා. සමහරවිට මම පොසත් වුණා මම පොසත් කියලා කියනවා. එතකොට හැබැයි ඔබ දකින්න කැමතිද ඔබ පොසත් කියලා. දකින්න කැමති නම් උන්වහන්සේ කියන ඔබ දකින්න කැමති දේ දැන් ඇදහිල්ලෙන් කතා කරන්න. මොකද වචන වල බලයක් තිබෙන නිසා. හලෙලූයා. මම කතා කරන්නේ දිගින් දිගටම පරාජය නම් මම හිතන්නේ නැහැ අපිට ජයග්‍රහණය ලබා ගන්නට පුළුවන් කියලා. මොකද වචන වල බලයක් තිබෙන නිසා. හලෙලූයා. ආමෙන්. වචන වල බලයක් තිබෙනවා. මාත් එක්ක හරවන්න දෙවෙනි තිමෝති පොතට. දෙවෙනි තිමෝති. මම ඔබට යමක් පෙන්වන්නට කැමතියි. දෙවෙනි තිමෝති පළවෙනි පරිච්ඡේදය. දෙක තිමෝති 1:7 සහ 8 කියවමු. දෙක තිමෝති 1:7 සහ 8. මක්නිසාද දෙවියන් වහන්සේ අපට දුන්නේ බය අඩුකමේ ආත්මයක් නොව බලයේ ප්‍රේමයේ හික්මවීමේ ආත්මයක්ය. ඔව්. පාවුතුමා මෙතන තිමෝතිට කියනවා තිමෝති මොකද පාවුතුමා තිමෝතිව ට්‍රේන් කරනවා. තිමෝතිගේ ගුරුවරයා පාවුතුමා තිමෝතිට කියනවා තිමෝති දෙවියන් වහන්සේ නම් අපිට බය අඩුකමේ ආත්මයක් දුන්නේ නැහැ. හලෙලූයා. උන්වහන්සේ අපිට දීලා තිබෙන බලයේ ප්‍රේමයේ සහ හික්මුණු මනස. හලෙලූයා. ඊළඟට කියවන සිස්ටර් දිගටම එබැවින් අපගේ ස්වාමීන් වහන්සේගේ සාක්ෂිය ගැනවත් උන්වහන්සේගේ හිරකාරයෙන් වෙන මා ගැනවත් ලැජ්ජා නොවි දෙවියන් වහන්සේගේ බලයේ ප්‍රකාරයට සුභාරංචිය නිසා මා සමග දුක් විඳි. ඔව් මෙතන පාවුතුමා යම් කිසි දෙයක් තිමෝතිට කියනවා. මම මේ 8 වෙනි පදේ කියවපු නිසා ඔබට යම් කිසි ඉතිහාසයක් මතක් කරගන්නට කැමතියි මෙතන. දැන් තිමෝතිට මේ වෙලාවේ තිබ්බ වාතාවරණය තමයි වැදගත්. තිමෝතිට මේ වෙලාවේ තිබ්බ වාතාවරණය තමයි තිමෝති එපිසේ පාස්ටර් කෙනෙක්. එපිස සභාවේ පාස්ටර්. එපිස සභාව හොඳට වර්ධනය වෙගෙන යනවා. දැන් මේ මතක තියාගන්න මේ නීරෝ කියලා මිනිස්සයා ඉන්න කාලේ මතකද නීරෝ ඉන්න කාලේ මොකද උනේ? රෝමය ගිනිගත්තා. නිකන් අහලා තියෙනනේ රෝමය ගිනිගත්තා කියලා කතාව. මේ නීරෝගේ කාලේ. එතකොට දැන් හොඳට මතක තියාගන්න මේ පාවුතුමා මේ කාලේ හිරේ හිටියේ. තිමෝතිට මේක ලියනකොට පාවුතුමා හිරේ ඉන්නකොට පාවුතුමා හිරේට ගියේ එයාගේ විශ්වාසය නිසා නෙවෙයි. මොකද හේතුව රෝම ආණ්ඩුවේ තීරණයක් කරලා තිබුණා මම ඉගෙනගෙන තියෙන විදිහට තීරණයක් කරලා තිබුණා ආගමික කටයුතු නිසා ආගමික විශ්වාසය නිසා මිනිස්යන් අත්අඩංගුවට හිර කරන්නේ නැහැ. එහෙනම් පාවුතුමාව හිර කරේ කොහොමද? පාවුතුමාව හිර කරේ පාවුතුමාට තිබිච්ච චෝදනාව තමයි කවුද නීරෝගේ නීරෝ තමයි පිටපස්සේ හිටියේ අර ගිනි තියන වැඩසටහනේ ප්‍රමුඛයා පාවුල් කියන තමයි ඔවුන් සැකකලේ. මොකද ඒකට හේතුවක් තිබුණා. ඒකට හේතුව ක්‍රිස්තියානි අය ඒ කාලේ දෙවියන් වහන්සේව අඳුනගෙන හිටපු අය ඒ අය මන් සම්දිවල නැත්තම් ප්‍රසිද්ධියේ මිනිස්යන්ට ප්‍රකාශ කළා විනිශ්චයක් තිබෙනවා. ඒ විනිශ්චය ගින්නෙන් සිදුවන බව. හරි? ඒක නිසා ඒ පිට කියලා පාවුතුමාව ඒකට පටලවලා රෝමය ගිනි ගැනීම සම්බන්ධයෙන් පාවුතුමාවත් අරමුණට ගත්තා. හලෙලූයා. ඒතර පාවුල් මේ සිරේ ඉන්නේ සුභාරංචි කියපු නිසා නෙවෙයි. පාවුල් මේ හිරේ ඉන්නේ ගිනි තිබ්බ කියන චෝදනාව යටතේ. ඒ කාලෙත් ෆේක් නිවුස් තිබ්බමද කියන්නේ. හරි? අද කාලේ විතර නෙවෙයි ඒ කාලේ බොරු ප්‍රවෘත්ති තිබුණා. හලෙලූයා. ඒක නිසා මම මේ වටපිටාව කියුනේ දැන් පාවුතුමා හිරේ ඉන්නේ බොරු චෝදනාවක් මත කියලා තිමෝති දන්නවා. මොකද යාගේ ගෝලයා. තිමෝතිට බයක් තිබුණා. දැන් තිමෝතිව මොකක් හරි උඩර වැටියක් දාලා අල්ලගනි. ආමෙන්. අල්ලන්න පුළුවන්. ඇල්ලුවොත් තිමෝතිට විඳින්න වෙන දේ භයානකයි. හලෙලූයා. ඒ කාලේ ඒ සුභාරංචි නිසා බොහෝ අය දුක් විඳා. අද අපි සුභාරංචිය බොහොම පහසුවෙන් මිනිස්යන් අතරට ගෙන යන්නේ. නැත්නම් මේ සුභාරංචිය අපි පහසුවෙන් අපි සභාවල් කරන්නේ ඒ කාලේ ඒ මිනිස්යන් ඒ කරපු කැපවීම නිසා. හලෙලූයා.
තිමෝතිට මොකද තිමෝතිගේ සභාව සීක්‍රේන් වර්ධනය වෙනවා. එපීසියේ තිබිච්ච බලවත් සභාව, මිනිස්සු දන්න ප්‍රසිද්ධ සභාව තිමෝතිට ඉගෙන බයක් තිබුණා. ඒ කාලේ පවුල්තුමා තිමෝතිව හිරේ ඉඳලා ලිපියකින් ශක්තිමත් කරනවා. පළවෙනි තිමෝති නම් දෙවෙනි තිමෝතිට අවුරුදු 3ක කාලයක් තිබෙනවා කියලා තමයි සඳහන් කරන්නේ. එතකොට පවුල්තුමා මේ හිරේ ඉඳලා ලියනකොට මේ ලිපිය තිමෝතිට කියනවා තිමෝති අපේ දෙවියන් වහන්සේ අපිට බය අඩුකමේ ආත්මයක් නම් දුන්නේ නැහැ. හලෙලූයා. තිමෝතිට කියනවා තිමෝති ඔබ දැනගන්න අපේ දෙවියන් වහන්සේ අපිට බය අඩුකමේ ආත්මයක් දුන්නේ නැහැ. මම මේ සභාවේ ඔබව ධෛර්යමත් කරන මේ උදැසන දෙවියන් වහන්සේ අපිට බය අඩුකමේ ආත්මයක් දුන්නේ නැහැ. වටපිට ඕන දෙයක් වෙන්නට පුළුවන් මතක තියාගන්න. ඔබ බය වෙන්න එපා. බය වෙලා වැරදි වචන නිදහස් කරන්න එපා. වෙන අය ඔබ වෙනුවෙන් වැරදි වචන නිදහස් කරයි. හැබැයි ඒක ඔබට බාධාවක් නැහැ. ඒක ඔබට ලං වෙන්නේ නැහැ. මොකද ඔබ යේසුස් වහන්සේගේ ලේ වලින් වැසිලා ඉන්න නිසා. හලෙලූයා. එනිසා බය අඩුකම අපිට අයිති නැහැ. හැමෝම කියන්නේ බය අඩුකම මට අයිති දෙයක් නෙවෙයි. පවුතුමා කියනවා තිමෝතිට තිමෝති බය අඩුකම අපි ඔබට අයිති නැහැ. ඔබට දෙවියන් වහන්සේ ඒක දුන්නේ නැහැ. බය අඩුකම ආවේ යක්ෂයාගේ. දෙවියන් වහන්සේ ගෙනාවේ නැහැ බය අඩුකම. ගොඩක් අය බයයි, අරකට බයයි, මේකට බයයි, විවාහකට බයයි, ජීවිතයට බයයි, අනාගතයට බයයි. යමකට මොනවත් නැහැ. මම ඔබට කියන බය අඩුකම ආවේ යක්ෂයාගෙන්. දෙවියන් වහන්සේගෙන් බය අඩුකම ආවේ නැහැ. හලෙලූයා. දෙවියන් වහන්සේගෙන් පවුතුමා කියන දෙවියන් වහන්සේගෙන් අපිට ආවා තිමෝති බලය. හලෙලූයා. මොකද මේ බලය මෙතන කියන්නේ කියන ග්‍රීක වචනේ අර්ථය තමයි ඩියුනමිස් බලය. ඒ කියන්නේ ඩයිනමයිට් එකක් දාන්නේ මොකටද? මොන හරි පුපුරවා හරි යමක් පුපුරවන්න බැරි දෙයක් පුපුරවා හරියට දානවා ඩයිනමයිට්. පවුතුමා තිමෝතිට කියන තිමෝති ඔයාලට තියෙනවා ඒ වගේ පුපුරවන්න පුළුවන් බලයක්. හලෙලූයා. බලයක් ඔයාලට තියෙනවා. මොකටද ඔය බය? මොකද මේ බය අරගෙන දෙවියන් වහන්සේ දුන්නේ නැහැ. ඔබට දෙවියන් වහන්සේ දුන්නේ යමක් පුපුරවන්නට පුළුවන්, යම් දෙයක් සිදු කරන්නට පුළුවන් බලයක්. මම ඔබට කියනවා වාතාවරණය දිහා බලලා වැරදි දේවල් කතා කරන්නට එපා. දෙවියන් වහන්සේ ඔබ තුළ මන් තුළ තැන්පත් කරලා තිබෙනවා, දීලා තිබෙනවා තීමනාවක් හැටියට බලයක්. යම් දේවල් පුපුරවන්න පුළුවන්. හලෙලූයා. රෝගයට බෑ ඔබ යටපත් කරන්න. රෝගයට බෑ ඔබ බිය ගස්සන්න. මොකද දෙවියන් වහන්සේ ඔබ තුළ දාලා තියෙන බලය ඊට වඩා වැඩි. රෝගය බිඳී ගොස් සුවය නිදහස් වෙලා ඉඳයි. ඔබ කලින්ද මාත් එක්ක. හිඟකමට බෑ ඔබව හිර කරගෙන ඉන්න. මොකද හිඟකමේ ආත්මයෙන් උන්වහන්සේ අපිව නිදහස් කරලා ඉවරයි. කීදෙනෙක් මම කියන එක තේරුණාද? මම ළඟ තියෙන බලය ආත්මයක්. බලය ආත්මය කියන්නේ හරියට යමක් දවා දාන්න පුළුවන්, යමක් පුපුරවා හැරෙන්න පුළුවන් ආත්මය. දෙවනි දේ පවුතුමා කියන තිමෝති ඔබ ළඟ තියෙන බලයේ ආත්මයක් විතරක් නෙමෙයි, ඔබ ළඟ ප්‍රේමයේ ආත්මයක් තියෙනවා. මම ඔබට කියන ඔබ ළඟ ප්‍රේමය එහා පැත්තේ කරන්නේ ඔබ ළඟ ප්‍රේමයේ ආත්මයක් තියෙනවා. මේ ප්‍රේමය මොකක්ද දන්නවද? මේ ප්‍රේමය අගාපේ කියලා අපි කියනවා. අගාපේ ප්‍රේමය. හලෙලූයා. මම හිතන්නේ අපි අගාපේ ප්‍රේමය ගැන අපි ගැඹුරින් ඉගෙන ගන්නට ඕනේ අතරම. මේ ඔබ දන්නවද සමහර ප්‍රේම දුකෙන් අවසන් වෙනවා. ඒ ඇවිල්ලා යාළු මිත්‍රයන් අතර තිබෙන ප්‍රේමයක්. සමහර විවාහ සම්බන්ධතාවලත් එහෙමයි. සමහර පවුල් අය සමහර පවුල් තාම මේ අගාපේ ප්‍රේමය අත්දැකලා නැහැ. එයාලා අත්දැකලා තිබෙන්නේ ෆීලියෝ ප්‍රේමයක්. ප්‍රේම වර්ග කීපයක් තිබෙනවා. ෆීලියෝ ප්‍රේමය. ෆීලියෝ ප්‍රේමය කියන්නේ මිත්‍රයන් අතර පවතින ප්‍රේමය. ඒක කොන්දේසි ඒ ප්‍රේමය සමානලට කවුරු හරි මොනවා හරි කරා මට දුකයි. මං කියන අර මං හිතුවේ නෑ එහෙම කරයි කියලා. මං හිතුවේ නෑ එයා කවදාවත් මට එහෙම කතා කරා. ඒක ෆීලියෝ ප්‍රේමය. හලෙලූයා. ඔබට තේරෙනවද මං කියන්නේ? නමුත් මෙතන දෙවියන් වහන්සේ පවුතුමා මතක් කරනවා තිමෝති දෙවියන් වහන්සේ ඔබට දීලා තිබෙනවා අගාපේ ප්‍රේමය. අගාපේ ප්‍රේමය කියන්නේ කොන්දේසි විරහිතව ප්‍රේම කරනවා. අගාපේ ප්‍රේමය කියන්නේ මම එයා වෙනුවෙන් ඕන වෙලාවක පෙනී සිටිනවා. මගේ ජීවිතේ පරදෝඩ තියලා හරි කමක් නැහැ. ආමෙන්.
දෙවියන් වහන්සේ ඒ අගාපේ ප්‍රේමයට තිබෙන එක්තරා බයිබල් පදයක් තමයි යෝහාන් 3:16. ඒක අපි දන්නවා. දෙවියන් වහන්සේ ලෝකයට කොතරම් ප්‍රේම කරාද? තමන්ගේ ඒකජාතක පුත්‍රයා දුන්නා. මිනිස්යා වෙනුවෙන් ජීවිතය දීලා බේරගන්න එකක් තියෙනවා. අගාපේ ප්‍රේමය. හalleluya. පාවුතුමා තිමොතේට කියන තිමොතේ මේ වාතාවරණය නිසා ඔබ බය වෙන්න එපා. දෙවියන් වහන්සේ ඔබ ළඟට දාලා තිබෙන ඒ ප්‍රේමය ඒ ප්‍රේමය තව කෙනෙක් වෙනුවෙන් ඕන වෙලාවක තමන්ව කැප කරන්න ලෑස්ති වෙච්ච ප්‍රේමයක්. ඒක දුකේ අවසන් වෙන ප්‍රේමයක් නෙමෙයි. ඒක කනගාටුව ඇති කරන ප්‍රේමයක් නෙමෙයි. ඒක ඔබ ජීවනයට පමුණවන මහිමයට පමුණවන ප්‍රේමයක්. බයතුකම ආත්මය දෙවියන් වහන්සේ දුන්නේ නැහැ. නමුත් උන්වහන්සේ ඔබට දුන්නේ යමක් කරන්නට පුළුවන් ආත්මයක් සහ යම් පසුබෑමකට ලක් වෙන ඔබව ඩිසපොයින්ට් වෙන දෙයක් නෙවෙයි. උන්වහන්සේ දුන්නේ ඔබව ශක්තිමත් වෙන දෙයක්. කිදිරට දෙන්නා. ඊළඟට පාවුතුමා කියනවා තිමොති ඔබට දෙවියන් වහන්සේ දුන්නා හික්මුණු මනසක්. මොකද කියන්නේ මෙතන කියනවා බයදුකම ආත්මයක් නෙමෙයි බලෙත් ප්‍රේමෙත් හික්මවීමේ ආත්මයක්. හික්මවීමේ ආත්මයක්. ඩිසිප්ලින් මයින්ඩ් එකක්. ඒ කියන්නේ තව විදිහකට කියනවා නම් නැවුම් වෙච්ච මනසක් ඔබට දුන්නා. ඔබට දුන්නේ අවුල් මනසක් නෙමෙයි නිර්වෝල් මනසක්. තිමොති මේ වාතාවරණය නිසා එක ප්‍රශ්න නිසා එක අමාරුකම් නිසා ඔයාගේ මනස අවුල් කරගන්න එපා. හැබැයි දෙවියන් වහන්සේ ඔයාලට දුන්නේ නිර්වෝල් මනසක්. හalleluya. මම මේ සභාවේ ඔබ ධෛර්යමත් කරනවා. මේ උදෑසන දෙවියන් වහන්සේ ඔබට දුන්නේ බලයේ ආත්මයක්. ඒකට පුළුවන් ඕන එකක් පුපුරවන්න නැති කරන්න පුළුවන්. හalleluya. ඔබට ඒ කියන්නේ ඉදිරියට යන බලයක් තිබෙනවා. ඒ විතරක් නෙවෙයි දෙවියන් වහන්සේ ඔබට දුන්නේ ඒ අගාපේ ප්‍රේමය. ඒ කියන්නේ උන්වහන්සේ ඔබට දුන්නා තව ඒ කියන්නේ ඔබව අධෛර්ය කරන එකක් නෙවෙයි. ඔබව ඉදිරියට ගෙන යන්න පුළුවන් ප්‍රේමයක්. හalleluya. හalleluya. ඒ විතරක් නෙමෙයි උන්වහන්සේ ඔබට දුන්නා නැවුම් නිර්වෝල් මනසක්. හalleluya. නිර්වෝල් මනසක් අපිට තියෙන ගොඩක් අය නිර්වෝල් මනසක් නැහැ. ඒක හැමතිස්සෙම හරි කලබලයි. අරකට කරන්න ඕනේ මේකත් කරනවා අයියට දෙන්න එකක් තියෙනවා අරකට තියෙනවා. ඒ මනස කලබල මනසක්. හalleluya. අපි දෙවියන් වහන්සේ අපිට දුන්නේ නිර්වෝල් මනසක්. නැවුම් මනසක්. මනස කලබල වුණාම මනස අවුල් වුණාම වියවුල් වුණාම අප වැරදි වචන කතා කරනවා වැඩි. ආමෙන්. මම මේක කිව්වේ ඒකයි. පාවුතුමා නිසා කියනවා තිමොති ඔයාලට දෙවියන් වහන්සේ බය අඩුකම ආත්මය දෙන්නේ නැතුව ඔබට දුන්නේ බලේ ප්‍රේමේ හික්මුණු මනස. ඒ නිසා සුභාරංචිය ගැන හෝ ඔයාලට සුභාරංචිය ගැන ආපු මම ගැන කියන්නේ පාවුල් ගැන හෝ බය වෙන්න එපා. බය වෙලා වැරදිව කතා කරන්න එපා. ඒක නේද කියන අටවෙනි පදේ. එබැවින් අපගේ ස්වාමීන් වහන්සේගේ සාක්ෂිය ගැනවත් ඒ කියන්නේ යේසුස් වහන්සේගේ සාක්ෂිය ගැනවත් උන්වහන්සේගේ හිරකාරයෙක් වන මා ගැන කියන පාවුල් ගැනවත් ලැජ්ජ නොවි දෙවියන් වහන්සේගේ බලය ප්‍රකාරයට සුභාරංචිය නිසා මා සමග දුක් විඳපන්න. දැන් ඔබට උත්තරේ හම්බුණා. හalleluya. ගොඩක් අය මේක අරගෙන කියන්නේ අපි දුක් විඳින්න ඕනේ නෑ. මම ඒකට වඩා මම ඔබට පැහැදිලි කරේ ඒකයි මේ වාතාවරණය. පාවුතුමා මේ ලිපිය ලියන්නේ හිරේ ඉඳගෙන. ඇයි හිරේට ගියේ? සුභාරංචිය නිසා නෙවෙයි. හිරේට සුභාරංචිය නිසා තමයි ඒක ගැඹුරින් ගත්තා. හැබැයි හිරේට නීරෝයාව දෙන්නේ ගිනි තිබ්බ කියලා. ඒකට චෝදනාවක් කරනවා. ආමෙන්. හැබැයි පාවුල් ඒක කළේ නෑ. බොරු චෝදනාවක් කරලා ඒ නිසා තිමොති බය වුණා. ක්‍රිස්තියානි මිනිස්යන්ව දඩයම් කරන යුගයක්. ක්‍රිස්තියානි මිනිස්යන්ව අල්ලලා බොරු චෝදනායකට දාන කාලයක්. තිමොති වලලා දැම්මෝ. තිමොති ප්‍රසිද්ධ පාස්ටර් කෙනෙක්. තිමොති වලලා දැම්මෝ. තිමොතිට දුක් විඳින්න වෙයි. කරදර වෙයි. ඔබ හිතමාත් එක්ක. ඒ නිසා පාවුල් තිමොතිව ශක්තිමත් කරනවා. තිමොති ඔයාගේ සුභාරංචිය නිසා නැත්නම් ඔයාගේ යේසුස් වහන්සේගේ සාක්ෂිය ගැන හරි හිරකාරී කෙනෙක්ගේ මම වල පාවුල් ගැන හරි ඔයා මොකද හිතන්න එපා. ලැජ්ජ වෙන්න එපා. බය වෙන්න එපා. මොකද දෙවියන් වහන්සේ ඔයාට බය අඩුකම ආත්මය දුන්නේ නැහැ. ඔයාට දුන්නේ බලයේ ආත්මය. ඔයාට දුන්නේ ඉදිරියට යන ඩිසපොයින්ට් වෙන අධෛර්ය වෙන පස්සට අදින එකක් නෙවෙයි. ඔයාට දුන්නේ නිර්වෝල් මනසක්. හalleluya. එනිසා වටපිටාවේ මිනිස්සු තිමොති ඔයා ගැන ඕන එකක් කියන්න පුළුවන්. වටපිටේ ඉන්න මිනිස්සුගේ දිව පාවිච්චි කරලා වැරදි වචන කියන්න පුළුවන්. හැබැයි ඔයා වැරදි වචන වපුරන්න එපා. ඔබ එකද මාත් එක්ක. හalleluya. ගොඩක් වෙලාවට අපි අතින් වැරදි වචන එළියට එන්නේ අපිට බය අඩුකම තිබෙනකොට.
බය අඩුකම කියන යක්ෂයා. මම කියන්නේ යක්ෂයා කෙනෙක්ගේ ජීවිතේට වැහුණාම යකා වුණා කියලා අපි කියන්නේ. යකා වැහුණාම අපිට තේරෙනවා ඒ මනුස්සයා දඟලනවා, ඒ මනුස්සයා ඉන්න බෑ ඔක්කොම ප්‍රශ්න. හැබැයි සමහර අයගේ ජීවිතේ යක්ෂයා පාලනය කරනවා එයාගේ වචන හරහා. ආමෙන්. වචන හරහා. බය අඩුකම නිසා වෙන්නත් පුළුවන්. තමන්ගේ ඒ කියන්නේ ප්‍රේමය හරියට අත්දැකලා නැහැ. සමහරවිට ගෙවල් වල අපි කියනවා ප්‍රේමය අත්දැකලා නැති නිසා අපි අත්දැකලා තියෙන ඩිසපොයින්ට් වෙන ප්‍රේමය. අම්මා කෙනෙක් කියන්න පුළුවන් අනේ මට හරි ඩිසපොයින්ට් මගේ ළමයි ගැන. මගේ ළමයි ගැන හරි කනගාටුයි මට. මගේ ළමයි මට උදව් කරන්නේ නැහැ. ඒකට හේතුව ඔබ අත්දැකලා තියෙන අගාපේ ප්‍රේමය නෙමෙයි. ඒක ෆිලියෝ ප්‍රේමය. හලෙලූයා. ඒක යමක් කළොත් තමයි සතුටු. හැබැයි අගාපේ ප්‍රේමය ඔබ කළත් එකයි නොකළත් එකයි අනිත් කෙනා වෙනුවෙන් මම සිටිනවා. ඔබ එන්නකද මාත් එක්ක. හලෙලූයා. දෙවියන් වහන්සේ අපිට දුන්නේ අගාපේ. උන්වහන්සේ කොතරම් ලෝකයට ප්‍රේම කරාද? තමන්ගේ ඒකජාතක පුත්‍රයා දෙන්නා. බයිබලයේ කියන ස්වකීයෝ වෙතට උන්වහන්සේ ආවා. හැබැයි ස්වකීයෝ උන්වහන්සේව පිළිගත්තේ නැහැ. හලෙලූයා. මතකද ඔබට? යෝහන් පොතේ කියනවා උන්වහන්සේ ස්වකීයන් විතර කියන මනුෂ්‍යයන් අතරට ආවා. හැබැයි මනුෂ්‍යයන් උන්වහන්සේ පිළිගත්තේ නැහැ. මම ඔබට කියන්න කැමතියි. නැවත වචන පරිස්සමෙන් හසුරුවමු. හලෙලූයා. වැරදි වාතාවරණය නිසා වැරදි දේවල් කතා කරලා වැරදි ප්‍රතිඵල අත්දකින්න නෙමෙයි. ඒකයි අපි කැමති නැති වාතාවරණ අද අපි අත්දකින්නේ. හේතුව ඇයි? අපි අපේ තිබුණු වාතාවරණ නිසා අපි බය වෙලා අපි ප්‍රේමය අත්දැකලා නැහැ. අපිට හික්මුණු මනසක් තිබුණ නැහැ. ඒ නිසා අපි වැරදි වචන කතා කරා. දැන් අපි ගැලවීම ලැබලා යේසුස් වහන්සේ පිළි අරන් ඉන්නේ. දැන් දෙවියන් වහන්සේගේ ආත්මයෙන් අපව නිදහස් කළා. හලෙලූයා. එහෙනම් දෙවියන් වහන්සේ ආත්මයෙන් අපව නිදහස් කළා නම් තාමත් අපිට අවුල් මනසක් තියෙන්නේ. ඒක තමයි බයිබලයේ පාවතුමා රෝම 12:1-2 කියන්නේ නුඹලා මනස අලුත් කර ගැනීමෙන් අන්‍යාකාර සිතැතු වෙන්න. කොහොමද මනස අලුත් කරන්නේ? මනස අලුත් කරන්නේ ආයෙත් මොකක් හරි සංග්‍රහයක් කියවලා නෙමෙයි. මනස අලුත් කරන්නේ මොකක් හරි දෙයක් දිහා බලාගෙන ඉඳලා නෙමෙයි. මනස අලුත් කරන්නේ ෆෝන් එකේ ඉඳලා නෙමෙයි. මනස අලුත් කරන්නේ දේව වචනේ. හලෙලූයා. එතකොට මොකද වෙන්නේ? නිර්වෝල් මනසක් ඔබට ලැබෙනවා. 3 යෝහන් 2 සමාන 3 යෝහන් 2 කියන මොකද කියන්නේ? ප්‍රේමවන්තයන් ඔබේ ආත්මය සඵල වන්නාක් නේ. ඔබ සියල්ලේ සඵලව සුවසේ සිටින ලෙස මම යාඥා කරනවා. යෝහන් යාඥා කර දෙවියන් වහන්සේගේ කැමැත්ත. එහෙනම් දෙවියන් වහන්සේ කැමැත්ත මොකද්ද? ඔබගේ ආත්මය සඵල වනවා මේ සියල්ලේ සඵලව සුවසේ ඉන්න. හලෙලූයා. එහෙනම් ආත්මය සඵල වන්නා මෙන් තමයි සියල්ලේ සඵලත්වය ලැබෙන්නේ. ආත්මය සඵලත්වය නැත්නම් එතන ඉංග්‍රීසි බයිබලයේ තියෙන ප්‍රාණයේ සඵලකම. ප්‍රාණයේ සඵල වෙන්න නම් ප්‍රාණයේ ප්‍රධානම කොටස තමයි මනස. හලෙලූයා. මනස සඵල නැති අයගේ ජීවිත අවුල් භාවයේ තිබෙන්නේ. ඒ අයට ශාරීරික සඵලත්වයක් දකින්නට බෑ. එතන කියන්නේ ඔබගේ ප්‍රාණය සඵල වන්නාක් මෙන්. කොහොමද ප්‍රාණය සඵල වෙන්නේ? මනස අලුත් කර ගැනීමෙන්. හලෙලූයා. දැන් පුංචි ළමයි බලන්න. පුංචි ළමයි දවස් ගානේ අලුත් වෙනවා. පොඩි කාලේ එයාලට තේරෙන්නේ නැහැ. අපි යාළුවගෙන ඉවසනවා. ඔබ එකද මාත් එක්ක. එයාලගේ අතට අපි දුන්නු ක්‍රීම් බෝතලයක් දුන්නා. මොකද කරන්නේ? මුළු ක්‍රීම් එකම ඇගේ හලා ගන්නවා. ඒක එයාලට තේරෙන්නේ නැහැ. ඔබ එකද මාත් එක්ක. හැබැයි එයාලා ඒ ගැන දැනගන්නකොට ඒකෙන් එයාගේ මනස අලුත් වෙනකොට මොකද වෙන්නේ? එයා ඒක හරියට පාවිච්චි කරන්න දන්නවා. ඔබ එකද මාත් එක්ක. එහෙනම් අපිත් ගැලවීම ලබන්නට කලින් අපි හිතපු ස්වභාවයෙන් මේ අද අපි ඉන්න ඕනේ. අද අපි උන්වහන්සේ නිදහස් කර දෙනවා. හලෙලූයා. අවුල් මනසක් අපිට නැහැ. අවුල් මනසක් ඔබට තියෙනවා නම් මම ඔබට කියන්නේ ඒකයි දේව වචනෙට කියලා අලුත් කරගන්න. අද ගොඩක් අයගේ මනස අවුල් වෙනවා. ඇයි? අපි වටපිටාවේ එක එක දේවල් තියෙනවා. අරක තියෙනවා, මේක තියෙනවා, අර පල්ලියේ මෙහෙම වෙනවා, මේ පල්ලියේ මෙහෙම වෙනවා. අපි මම ඔබට කියනවා ඔබට දෙවියන් වහන්සේ දුන්න දර්ශනයත් එක්ක බැහැ. දෙවියන් වහන්සේගේ වචනයට ඔබ ගිහිල්ලා බලන්න. හලෙලූයා. ඔබ එකකට මාත් එක්ක. හලෙලූයා. දෙවියන් වහන්සේගේ වචනය තිබෙන තැන ආලේපය තිබෙනවා.
දෙවියන් වහන්සේගේ වචනේ තිබෙන තැන ආලේපය තිබෙනවා. කී දෙනෙක් මාත් එක්ක එකයි? ආලේපය තිබෙන තැන විය ගහ බින්දෙනවා. හාලෙලූයා. ඔබ එකද මාත් එක්ක? ඒ නිසා මතක තබා ගන්න ආලේපයයි කියලා නෑ ආලේපය මම නිදහස් කරන්න ඕනේ මිනිස්සු වෙන ඉස්සරහට මම අත තියලා ආලේපය නිදහස් කරන්න. ඒක වෙන්නත් පුළුවන්. මම ඒකන මට වාද විවාදයක් නැහැ. හැබැයි මම ඔබට කියන්නේ නැහැ. දේව වචනේ තිබෙන තැන ආලේපය තිබෙනවා. මොකද වචන බලවත්. ඔබ ඒකද මාත් එක්ක? වචන බලවත්. වචන දුර්වල නැහැ. වචන මෙතන එකයි අපි මනස අපි අලුත් කරගන්නවා. වැරදි වචන අපි කතා නොකර ඉන්න. වාතාවරණය නිසා අපි බය අඩුකම යක්ෂ තමයි අපිට බය අඩුකම ගේන්නේ. යක්ෂ තමයි අපිට පිටන්නේ ලොකු පිටුර අපේ මනසට. බලන්න බයිබලෙ කියන්නේ ඒ මනසේ දකින්න වැරදි දේ අපි කතා කරන්නට අවශ්‍ය නැහැ. මනස අලුත් කරලා ගන්න අපි. ආමෙන්. මොකද යෝෂුවට මහන්සිය කිව්වේ? යෝෂුවා 1:8. සමහර බයිබල් පද අපි පෙන්නන්නේ නැහැ. ඔබට මම කියනවා ඔබ ලියාගෙන පස්සෙ බලන්න. යෝෂුවා 1:8 මොකද මහන්සිය කිව්වේ? මේ ව්‍යවස්ථා පුතන ඔබේ මුඛයෙන් පහ නොවේවා. එහි ලියා තිබෙන සියල්ල කරන්න බලා ගන්න. රැය දවල් ඒ ගැන මෙනෙහි කරන්න. මොකද වෙන්නේ එතකොට? නුඹේ මාර්ගය නුඹ සඵල කරගන්නවා. හලෙලූයා. රැය දවල් මේ වචනේ මෙනෙහි කරනකොට මොකද වෙන්නේ? මගේ මනස අලුත් වෙනවා. මනස අලුත් වෙනකොට මොකද වෙන්නේ? මගේ වචන වෙනස් වෙනවා. ඔබ එකද නැද්ද මාත් එක්ක? මනස අලුත් වෙනකොට මගේ වචන වෙනස් වෙනවා. ඒකයි යේසුස් වහන්සේ කිව්වේ සිතේ පූර්ණකම මිනිස්සෙක්ගේ මුඛය කතා කරයි. හලෙලූයා. මොනවද ඔබේ සිතේ පිරලා තිබෙන්නේ? සමහර අය සිතේ පිරලා තියෙන්නේ නෑ මට පහුගිය අත්දැකීමක් තිබෙනවා. ඒ නිසා තමයි ඔක ඔය එනකොට හරියන්නේ නෑ. ඔය එනකොට එන්නේ පහුගිය අත්දැකීමත් එක්ක මම අරගෙන ඔය එනකොට එන්නේ මේකට. මම ඕකට කැමති නෑ. මම ඕකට එකක වෙන්නේ. ඉතින් දෙවියන් වහන්සේගේ දෙයක් ආව බාර ගන්න කැමති නෑ. ආමෙන්. හැම දෙයක් දිහාම සැකෙන් බලන අය දන්නවද? ප්‍රේමයේ ආත්මය එයා දැකලා හරියට අගාපේ ප්‍රේමය එයා දැකලා නැහැ. එයා දැකලා තියෙන පරණ අත්දැකීම් ගත විච දෙයක් විතරයි. ඒකෙන් එයාගේ මනස එතෙන්ට තියෙන්නේ. ඒකේ මනස නිර්වුල් වෙලා නැහැ. හැබැයි පාවුතුමා කියනවා දැන් අපිට නිර්වුල් මනසක් දෙවනවාසේ දීලා තිබෙනවා. ආමෙන්. ඒ නිසා අපි අලුත් විදිහට හිතන්නේ. ඔබ එකකට මාත් එක්ක. සමහර අය ගොල්ලෝ තියෙන්න පුළුවන් පාස්ටර් කෙනෙක් දැක්කම මේ පාස්ටර් අර පාස්ටර් වගේ තමයි. එයාත් අපිට මේක තමයි කරන්නේ. මෙයාත් එන්නේ මේ වගේ තමයි. ඔබගේ මනස උන්වහන්සේ තුළ අලුත් කරගන්න. හලෙලූයා. පාවුතුමා කියන මං ගැන සාසුභාරංචිය ගැන ඔබ ලැජ්ජා වෙන්න එපා, බය වෙන්න එපා. ඔබගේ මනස ඔබට තියෙන නිර්වුල් මනසක්, නැවුම් මනසක්. ඔබ ක්‍රිස්තුස් වහන්සේගේ වචනය තුළින් අලුත් වෙච්ච මනසක්. පහුගිය අත්දැකීම් මේ ප්‍රේමය තුළ නෙවෙයි උන්වහන්සේ දැන් ඔබට අලුත් අගාපේ ප්‍රේමය ඔබගේ හදවත වලට යනවා. රෝම පොතේ 5:5 මොකද කියන්නේ? රෝම 5:5 කියන්නේ උන්වහන්සේ එම ප්‍රේමයද අපගේ හෘද වලට වගුවා තිබෙනවා කියලා. හලෙලූයා. ගොඩක් අපි පදේ බලමු රෝම 5:5. රෝම 5:5 මොකද කියන්නේ? දැන් ඔබගේ මගේ හෘදේ කාගේ ප්‍රේමයද තියෙන්නේ? දෙවියන් වහන්සේගේ ප්‍රේමය. දෙවියන් වහන්සේලා තියෙන මොන ප්‍රේමයද? අගාපේ ප්‍රේමය. ඒ කියන්නේ ලෝකයට කොතරම් ප්‍රේම කළාද උන්වහන්සේ ස්වකීය ඒකජාතික පුත්‍රයා දෙන්න තරම්. උන්වහන්සේ තමන්ගේ එකම පුත්‍රයා දීලා මම මේ ලෝකේ ගලවනවා කියලා කිව්ව. කවුරුත් උන්වහන්සේට මොනවද කරන්න කියලා උන්වහන්සේ බැලුවේ නෑ. මිනිස්සු මට මොනවද කරයිද? මිනිස්සු මගෙන් මොනවද කියන්නේ? නෑ දෙවියන් වහන්සේ ඒක බැලුවේ නෑ. දෙවියන් වහන්සේ බැලුවේ මම මේ සෙනඟ ගලවනවා. හලෙලූයා. මේ සෙනඟව මේ පාපයේ කුලියවන මරණය මම ගෙවලා මගේ ලේවලින් උන්වහන්සේ මොකද කරේ? ඒ සඳහා දේවත්වය අතහැර. බයිබලයේ කියන්නේ පිලිපි පොතේ 6 වෙනි පරිච්ඡේදයේ 2 වෙනි පදයේ කියන්නේ උන්වහන්සේ දේවත්වය අතහැර උන්වහන්සේ මනුෂ්‍ය කෙනෙක් බවට පත් වුණා. මනුෂ්‍ය වෙස් ගත්තා. මොකටද? අපිව ගලවන්නට. ඒ ප්‍රේමය උන්වහන්සේ ඔබ මොනවද කරන්න කියලා බලන් හිටියේ නෑ. ඒක උන්වහන්සේ කරපු ප්‍රේමය. එහෙනම් අද ඔබ අලුත් විදියට කතා කරන්න හිතන්න පටන් ගන්න.
අර මම කිව්වගේ පරණ අත්දැකීම් එක නෙවෙයි මම දැන් කතා කරන්නේ මට අගාපේ ප්‍රේමයක් තිබුණා. ඔබ මට මොකක් හරි කරත් එකයි නැත්නම් එකයි. මට දෙවියන් වහන්සේ දුන්න මඟ පෙන්වීම පරිදි මගේ හදවතට දෙවියන් වහන්සේ දුන්න ප්‍රේමය පරිදි තමයි මම වැඩ කරන්නේ. ඔබ එකමද නැද්ද මාත් එක්ක? ඒ නිසා මම වැරදි වචන මගේ මුවින් එළියට එන්න දෙන්නේ නැහැ. මට නැවුම් මනසක් තිබෙනවා. නිර්වෘල් මනසක්. නිවැරදි මනසක්. කිදිරට දැන් මේ පදේ තේරුණාද? හාලෙලූයා. මට බයක් නැහැ. මම ළඟ තියෙන බලයක්. මට බය වෙන්න ඕනේ නැහැ. අද ඔබ ළඟ තියෙන බලය සහ ආධිපත්‍යය. හැබැයි ඒක එළියට ඒ කියන්නේ අපි අද අපි යම් තැනක ඉන්නවා නම් පිටිපස්සට ගිහිල්ලා ඒකට හේතුව ඔබට බලය නැතුව නෙමෙයි. ඒ බලය ගැන ඔබ කතා කරන්නේ නැති නිසා. හාලෙලූයා. ඒ වාතාවරණය ඔබ කතා කරන්න ඕනේ. බයිබලයේ කියනවා මේ මැවිල්ල අපි දන්නවා බයිබල් පදයක් තිබෙනවා මැවිල්ල පුත්‍රයාගේ ප්‍රකාශ වීම බලාපොරොත්තු වෙනවා. හාලෙලූයා. ඒ මැවිල්ල කොහොම බලන් ඔබ කතා කරනකම් කතා කරොත් තමයි වෙන්නේ. ඔබට තේරෙනවද මම කියන එක? මොකද දෙවියන් වහන්සේ එසේකියල්ට කිව්වේ? එසේකියල්ට කිව්වේ මොකද්ද? මේ ඇටකටු වලට මොකද කරන්න කිව්වේ? කතා කරන්න. හැමෝම හයිය කියන්නේ කතා කරන්න. හාලෙලූයා. ඇටකටු බලාගෙන හිටිය මට කතා කරනකම් එවේ මස් වෙන්න හැදෙන්න. හාලෙලූයා. මම ඔබට කියන වාතාවරණය බලාගෙන ඉන්නවා ඔබ වචන නිදහස් කරනකම්. ඔබ කිව්වද මාත් එක්ක? ඒ වගේ තමයි හොඳ දේ වගේම නපුරත් එහෙමයි. ඩෙන්ගු බලාගෙන ඉන්නවා. ඔබ කටින් කියනකම් ඩෙන්ගු අපේ ගෙදරට එන්න කියලා. ඔබ එකද මාත් එක්ක? කටින් නිදහස් වෙච්ච ගමන් දැන් අපි ගේ සුද්ධ කරනවා ඩෙන්ගු හැදේ ඒක සුද්ධ කරනවා. නෑ මම සුද්ධ කරන්නේ මගේ සාමාන්‍ය මම හැමදාම ගේ පවිත්‍ර කරනවා. මම හැමදාම ගේ අතුකාර සුද්ධ පවිත්‍ර කරනවා. හාලෙලූයා. තේරුණාද මේ දෙකේ වෙනස? මම වචන නිදහස් කරනවා මගේ වාතාවරණයට ඒ වාතාවරණය වචන හරහා වෙනස් වෙනවා. බලන්න දෙවියන් වහන්සේට ඕන වුණා මොකද? ලෝකෙ මිනිස්සු ගලව ගන්න. මිනිස්සු මුදවන්න. මොකද කරන්නේ දෙවියන් වහන්සේ? වචනේ කතා කරා. යෝහන් සුභාරච්චියේ පළවෙනි පරිච්ඡේදයේ මොකද කියන්නේ? උන්වහන්සේ කියනවා 14 වෙනි පදයේ වාක්‍යානෝ මාංශවත්ව අපාත්‍රේ වාසය කරා. ඒ කියන්නේ උන්වහන්සේ මාංශවත් වෙන්න සැලැස්සුවේ කාවද? වාක්‍යානෝ වචන. හාලෙලූයා. උන්වහන්සේ ලෝකයේ අය ගලවන්නට ඕන කියලා ආමි එකක් එව්වේ නෑ. සමහරවිට අපි හදන්නේ අපි කියන මම ඔක විසඳන්න කොක්කෙන් හරි කෙක්කෙන් හරි. එහෙම තියන්නේ නේද? එහෙම කියනවා නේද? කොක්කෙන් හරි කෙක්කෙන් හරි මොකද? ඉතින් අපි බලන්නේ එහෙම තමයි. දෙවියන් වහන්සේ ලෝකේ ගලවන්න මේ දවස්වල ආමි එකක් එව්වේ නෑ. දෙවියන් වහන්සේ ඉන්නේ මොනවද? වචන. මම ඔබට කියන ඔබට යමක් ගලවන්නට ඕන නම් යවන්නේ මොනවද? වචන. යමක් නිදහස් කරන්න ඕන නම් යවන්නේ මොනවද? වචන. සමහර ශරීර බලාගෙන ඉන්නවා කවුරු හරි ඇවිල්ලා මට කියයි යේසුස් වහන්සේගේ නාමයෙන් නැගිට ඇවිදින්න. ඔබ හිතද මාත් එක්ක? ඒ වචනේ නිදහස් වෙනකන් හිටියේ ඇටකඩු ටික. ඒ වචන නිදහස් වෙනකන් හිටියේ ඒ ඇටමස් නහක. යටි ප්‍රාණවත් වෙලා නැගිටින්න. හාලෙලූයා. අද ඔබේ ජීවිතේ ඔබ මොනවද කියාගෙන ඉන්නේ? අපි කියාගෙන ඉන්නවා සමහරලාට ලෝකයා කියන දේම. මම දැන් වයස්ගත කෙනෙක්. දැන් මට ශක්තිය නැහැ. මම දැන් මහලු. දැන් මම පොඩ්ඩක් චෙක් කරගන්න මගේ ශරීරය. චෙක් කරන එක හොඳයි. ඒක වරදක් නෑ. හැබැයි මම ඔබට කියන්නේ මොකද්ද ඔබේ විශ්වාසය? මොකද්ද ඔබ මවලා තියෙන වාතාවරණය? මට අර්ථ වැඩි මේක වැඩි ඒකද ඔබට කියන්නට ඕනේ නෑ. මම ඔබ කියනවා දෙවියන් වහන්සේ ඔබට කියන ඔබට නිර්වෘල් මනසක් තියෙනවා. ඔබ අනිත් අය කියන්නන් වල දේවල් කියන්න එපා. හලෙලූයා. අපි විහිළුවක් කරත් අපි වැරදි වචනයක් අපේ මුවින් නිදහස් කළොත් ඒකේ ප්‍රතිඵලය අපිට අත්දකින්න පුළුවන්. තේරුම් ගන්න. මොකද වචන බීජ. හලෙලූයා. ඔබ කැමතිද මම කියන එක? ඔබ එකයි මාත් එක්ක. හලෙලූයා. ඔබ අහගෙන ඉන්නේ. පල්ලි
එළියට ඇවිල්ලා කියනවා මම දෙවියන් වහන්සේ තුල සඵලයි. මම දෙවියන් වහන්සේ තුල ජයග්‍රාහීකයි. දෙවියන් වහන්සේ මගේ දිනුදුකම ගත්තා. උන්වහන්සේ මාව එසෙව්වා කියලා අපි ඔක්කොම කියනවා. හැබැයි අපි ගෙදර ගියාම කියනවා අපිට ඉතින් මොකද කරගන්න බැහැ. අපි ටිකක් අමාරුයි ජීවත් වෙන අය. සමහරවිට කවුරු හරි කෝල් කරාම කියන්නේ අපි ටිකක් අසන්න අය, අපි ටිකක් අමාරුයි පුළුවන් නම් අපිට උදව් කරන්න. අනේ අපි අමාරුයි. දැන් ඔබගේ අමාරුකම මවාගත්තේ කවුද? ඔබගේ වචන. ඔබ එකද මාත් එක්ක. දෙවියන් වහන්සේ මොකද අපිට දුන්නේ? උන්වහන්සේගේ ප්‍රේමය. දෙවියන් වහන්සේ අපිට දුන්නේ බයවකම ආත්මයක් නෙමෙයි, බලය ආත්මයක්. හලෙලූයා. බලය ආත්මයක් දුන්නා. උන්වහන්සේගේම ස්වරූපයෙන් සමානත්වයෙන් නෙවෙයි. උන්වහන්සේ මොන හරි කරන්න තෝරන උන්වහන්සේ කතා කළා. ඒක සිද්ධ වුණා. හලෙලූයා. එහෙනම් ඒ කියන්නේ උන්වහන්සේ ළඟ තිබුණ බලයක් නැති දේ ඇති දේ බවට පත් කරන්න. අපිට තේරුණාද මම කියන්නේ? ඔබේ වචන වලට මගේ වචන වලට පුළුවන් නැති දේ ඇති දේ කරන්න. අරන් රෝම 4:17. රෝම 4:17. රෝම 4:17 වෙනි පදය. රෝම 4:17 කියවන්නේ. ඔබ බොහෝ ජාතින්ට පියකු කෙරෙමින් ලියා තිබෙන ලෙස ආබ්‍රහම් තමා විශ්වාස කළා වූ මලවුන් ජීවත් කරන්නා වූ නැති දේ ඇති දේ මෙන් සඳහන් කරන්නා වූ දෙවියන් වහන්සේ ඉදිරියෙහි අප සියල්ලන්ගේ පියාණෝය. ඔව් දැන් බලන්න ආබ්‍රහම් මෙතන කියනවා බොහෝ ජාතින්ට පියකු කෙරෙමින් ලියා තිබෙන ලෙස ආබ්‍රහම් තමා විශ්වාස කළා වූ දැන් ආබ්‍රහම් විශ්වාස කළේ මලවුන් ජීවත් කරන්නා වූ නැති දේ ඇති දේ මෙන් සඳහන් කරන්නා වූ දෙවියන් වහන්සේ. ඒ කියන්නේ මෙතන ඉංග්‍රීසි බයිබලෙත් එක ගත්තාම ඔබට පේනවා පවතින්නේ නැති දේවල් පවතිනවා කියලා ඔහු ප්‍රකාශ කරනවා. ඒ කියන්නේ අපි කියන්නේ exist කියලා. ඒ කියන්නේ exist. ඒ කියන්නේ යම් දේවල් පවතින ඒවා non exist. පවතින්නේ නැති දේවල් තියෙන්න පුළුවන්. හලෙලූයා. ආබ්‍රහම්ගේ ජීවිතය ගත්තාම ඔහුගේ ජීවිතේ තිබ්බේ නැති දෙයක් තමයි දරුවෝ හිටියේ නැහැ. දරුවෝ හදන්නත් බෑ. ඔහු වයසයි, ඔහුගේ කාන්තාව වදයි. ඒක අපි දන්නවා. හලෙලූයා. පවතින ඒ කියන්නේ ඔහු ළඟ තිබ්බේ නැති දේ. හැබැයි ඔහු විශ්වාස කළා, කතා කළා. දෙවියන් වහන්සේගේ වචනය විශ්වාස කරලා කතා කළා. ආයෙත් මම කියනවා දෙවියන් වහන්සේගේ වචනය විශ්වාස කළා, පොරොන්දුව විශ්වාස කළා, කතා කළා. පවතින්නේ නැති දේ, තිබ්බේ නැති දේ, Tamanට නැති දේ Taman ළඟ තියෙනවා කියලා. ඔබ මේකද මාත් එක්ක. කවුරු හරි මේක අරගෙන කියන්න පුළුවන්. එහෙනම් මේක අපි ඒ කියන්නේ බොරු කියන්නේ කියලා අපි කියන්නේ. දැන් Taman විශ්වාස කරන දේ කතා කිරීම බොරු කිරීමක් නෙවෙයි. ඔබ මේකද මාත් එක්ක. හලෙලූයා. ඔහු විශ්වාස කළේ දෙවියන් වහන්සේගේ පොරොන්දුව. වචන පොරොන්දුව තිබුණා මම නුඹව ජාතීන්ගේ පියා කරනවා. සියලු ජාතීන්ගේ පියා. හලෙලූයා. දැන් දෙවියන් වහන්සේ බලන්න වැඩ කරපු විදිය. ආබ්‍රහම්ගේ නම මුලින්ම තිබුණේ මොකද්ද? ආබ්‍රම්. කී දෙනෙක් ඒක දන්නවද? ආබ්‍රම්ගේ නම ඇවිල්ලා ආබ්‍රම්. ඒ කියන්නේ ඒකේ අර්ථය තමයි ඔහු මම ඒකේ අර්ථය ලියාගත්තා. ඒකේ අර්ථය තමයි ඔහු බලවත් පියෙක් කියන එක. බලවත් පියෙක්. හරි. හැබැයි දෙවියන් වහන්සේ මොකද කරේ? ඔහුගේ නමට උන්වහන්සේගේ නම එකතු කළා. එකතු කළා උන්වහන්සේ ඔහුට කිව්වා ආබ්‍රහම් කියලා. හලෙලූයා. ආබ්‍රහම් කියන්නේ මොකද්ද? ආබ්‍රහම් කියලා කියන්නේ අපි ඉංග්‍රීසියෙන් කියනවා great father. ඒ කියන්නේ බලවත් පියෙක්. නමුත් දෙවියන් වහන්සේ ආබ්‍රහම් කියන එක ආබ්‍රහම් කරා. ආබ්‍රහම් කරාම මොකද ඒකේ අර්ථය? Father of many nations. බොහෝ ජාතීන්ගේ පියා. හලෙලූයා. ඉතින් දෙවියන් වහන්සේ හරි මිනිස්සු හරි
ආබ්‍රහම් කියනකොට තිබුණේ great father. නැත්නම් බලවත් පියා කියලා. හැබැයි දෙවියන් වහන්සේ නම වෙනස් කරාම ආබ්‍රහම්ට කියලා ආබ්‍රහම්ගේ ආබ්‍රහම් කරාම මොකද උනේ? ආබ්‍රහම් කියලා අඬගහනකොට කවුරු හරි සියලු ජාතීන්ගේ පියා කියලා අඬගහනවා. ඔබට තේරෙනවද මේක? වචන නිදහස් කළා දෙවියන් වහන්සේ ආබ්‍රහම්ට ඒ පොරොන්දුව ඉෂ්ට වෙන්නට. හලෙලූයා. මම ඔබට කියනවා දෙවියන් වහන්සේගේ පොරොන්දුවද ඔබට මට ගොඩාක් තිබෙනවා මේ බයිබලයේ. හලෙලූයා. මම දන්නේ විදිහට පොරොන්දු 7000 ගණනක් වෙන්න පුළුවන් ඊටත් වඩා වැඩි වෙන්න පුළුවන්. හලෙලූයා. මේ පොරොන්දු කතා කරන්න. ඒවා අපි හිතමු මම කතා කරන සුවේ ගැන. සුවේ පොරොන්දු. හැබැයි මම තාම සුවේ අත්දැකලා නැහැ. හැබැයි මම ඔබට කියනවා ඔබ මනස නිර්වෝල් මනසක් උන්වහන්සේ ඔබට දීලා තිබෙනවා. ඒ නිසා මනස අවුල් කරගන්න එපා. වැරදි වාර්තාවල් දිහා බලලා, වැරදි වෛද්‍ය වාර්තා දිහා බලලා ඔබගේ මනස අවුල් කරගන්නවට වඩා වෛද්‍යවරයාගේ වාර්තාව වැරදි නෑ. සමහරට ඒක හරි. හැබැයි ඒක දිහා බලලා ඔබගේ මනස අවුල් කරගන්නවට වඩා ඔබ බලන්න දෙවියන් වහන්සේගේ වචනය කියලා දෙන්න. ස්වාමීනි මම දැන් ඔබ වහන්සේගේ ප්‍රේමය මගේ හදවත වලට ආපු කෙනෙක්. ඔබ වහන්සේගේ ස්වරූපයේ සමානත්වය මට තියෙන කෙනෙක්. එහෙනම් එදා ආලෝකය නැති වෙලාවේදී එළිය වේවා කියලා ඔබ කියනකොට එළිය වුණා. එදා අර වියලි ඇටකටු වලට කතා කරනකොට ඒවට මස් ආවා. ස්වාමීනි එහෙනම් මට එම බලයම තිබෙනවා. හලෙලූයා. නැති දේ මන් ළඟ නැති දේ ඇති දේ බවට කරන්නට මට ඔබ වහන්සේගේ වචනය තුළ හැකියාව තිබෙනවා. එහෙනම් දැන් මම කියන්නේ යේසුස් වහන්සේගේ කසපහරින් මම සුවයි. හලෙලූයා. ඒ වචන නිදහස් කරනකොට ඒවා අහන ඔබගේ කන් මොකද වෙන්නේ? ඔබගේ මනසට ගියාම මනස නිර්වෝල් දැන් මනස ඒක බාර ගන්නවා. මනස කියනවා ඒක yes. ඔව්. හලෙලූයා. මොකද වෙන්නේ? සිත ඒකෙන් පිරෙන්නට යනවා. සිත පිරෙන දේ නැවත නැවත මුඛේ කතා කරන්න යනවා. ඒ කතා කරන දේම ඔබත් මමත් ලබා ගන්නට යනවා. ඔබට පැහැදිලිද මම කියන්නේ? හලෙලූයා. කාට හරි හොඳ ලස්සන පෞල් ජීවිතයක් ඕන නම් පෞලට සාප කරලා ඒක ලබා ගන්න බෑ. ලස්සන පෞල් ජීවිතයකට හොඳ පෞලක් ගැන කතා කරන්න. හලෙලූයා. ඔෆිස් එකට බැනලා ඔෆිස් එකේ ප්‍රොමෝෂන් ගන්න බෑ. හලෙලූයා. සමහර අය කියනවා මට මේ ඔෆිස් එකේ ප්‍රොමෝෂන් ඕනේ. හරි හොඳයි. ප්‍රොමෝෂන් එක ගැන කතා කරන්න එනවා. ඔබ ඉස්සෙල්ලා ඔබ වචන මුදාහරින්න. මම අහවල් තනතුරට සුදුසු කෙනෙක්. මම අහවල් තනතුර ලබා ගන්නට යනවා. දෙවියන් වහන්සේගේ හැකියාව මට තිබෙනවා. හලෙලූයා. එහෙම නැතුව මේ ඔෆිස් එකේ ඉඳලා නම් හරියන්නේ නැහැ. මේක මාරු කරන්න ඕනේ. මේ කොහේ හරි යන්න ඕනේ. මේක නම් හරියන්නේ නැහැ. මේ පොස් කාර්යය බලන්නේ මාව මොනවද කියන්නේ? මාව කන්න හදන්නේ. තමන් වැඩ කරන තැනට ශාප කරගෙන එතන ප්‍රොමෝෂන් ගන්න බෑ. හලෙලූයා. වචන නිදහස් කරන්න සාර වචන. ඔබ එකද මාත් එක්ක? පෞල් ජීවිතේට යහපත් වචන නිදහස් කරන ඔබගේ දරුවන්ට යහපත් වචන නිදහස් කරන්න පෞල් පුරුෂයාට පිටින් නිදහස් කරන්න ඕනේ. ඒක තමයි බයිබලයේ කියන්නේ. අපි වියවුල් වෙලා අපි අවුල් වෙලා වැරදි දේවල් කියනට වඩා උන්වහන්සේගේ වචනේ කියන්නේ නෑ ඔබට බයදකම ආත්මයක් නෙවෙයි දුන්නේ ඔබට බලය ආත්මයක් ඔබට ප්‍රේමය ආත්මයක් ඔබට හික්මුණු මනසක් තිබෙන්නේ. හලෙලූයා. හලෙලූයා. සාරාගේ නමේ තේරුම දන්නවද? සාරයි යාගේ නම සාර් කියලා එහෙම වචනයක් තිබෙනවා. සාර් කියලා ඒ කියන්නේ ඒ හෙබ්‍රු වචනය සාරයි කියලා කියන එකේ අර්ථය තමයි ඒ කියන්නේ පාලනය කරන තැනත්තා. සාර පාලනය කර ආබ්‍රහම් මේ වචනේ හැටියට ඒ පාලනය කරපු විදිහ අපි දන්නවා. ආබ්‍රහම් පාලනය කළ ආබ්‍රහම්ට කිව්වා දෙවියන් වහන්සේගේ පොරොන්දුවට වඩා මම නම් හිතනවා වෙන මොකක් හරි කරන්න ඕන කියලා. අපි දන්නවා ගෙදර වැඩ කරන වැඩකාරිය ළඟට ආබ්‍රහම්ව යවුවේ. ඒකෙන් අපිට අර්ථවත් වෙන්නේ සාරා කොච්චර පාලනය කරාද කියලා. ඔබට මාත් එක්ක. හලෙලූයා. හැබැයි දෙවියන් වහන්සේ මොකද කරේ? සාරාගේ නම වෙනස් කළා සාරා කියලා. ආමෙන්. ඒකනේ දෙවියන් වහන්සේ කිව්වා පාලනය කරන එක නෙවෙයි දැන් ඔබගේ නමේ අර්ථය මම ඔබට වචන නිදහස් කරනවා. ඔබ තමයි ප්‍රින්සස්. ඔබ කුමාරිකාව.
ඔබ එක්කද මාත් එක්ක. කුමාරිකාවක් හරි නිශ්චල චරිතයක්. අපිට තේරෙන විදිහට අපි දන්න විදිහට. කුමාරිකාවක් කියන්නේ උරුමය භුක්ති විඳින කෙනෙක්. කුමාරිකාවක් කියන්නේ නිශ්චල කෙනෙක්. නිරෝගී මානසික තිබෙන කෙනෙක්. ඔබ එක්කද මාත් එක්ක. ආබ්‍රහම්ට නිකම් දරුවා දුන්නේ නැහැ. උන්වහන්සේ වචන කතා කරලා වාතාවරණය වෙනස් කළා. මම ඔබට කියන්නේ ඔබේ වාතාවරණය වෙනස් කරන වචන කතා කරන්න. කීදෙනෙක්ට තේරුණාද මම කියන්නේ? හalleluya. ඔබගේ රෝග වාතාවරණය වෙනස් කරන වචන නිදහස් කරන. ඔබ කතා කරන වචන ඔබගේ ගමනාන්තය තීරණය කරනවා. කොයි පැත්තටද ඔබ යන්නේ? ඔබට වාහනයක් ඔබ කැමති නම් දැන් ඉඳන් ඔබ වාහනයක් ගැන කතා කරන්න. හalleluya. ඒවා බීජ හැටියට පැලවෙලා, ඒවා ගහක් වෙලා, ඒවා ගෙඩි ඇවිල්ලා ඒකේ ඵල ඔබට භුක්ති විඳින්න පුළුවන්. තරුණ ළමයි ඔබ කැමති රස්සාව ගැන දැන් කතා කරන්න. හalleluya. තරුණ ළමයි ඔබ කැමති ඔබ විවාහ වෙන්න කැමති තරුණයා හෝ තරුණිය ගැන ඔබ කතා කරන්න. කායිකව කතා කරන්න අම්මත් එක්ක තාත්තත් එක්ක නෑ ඉස්සෙල්ලා ඔබත් එක්ක කතා කරන්න. ඉස්සෙල්ලා ඔබ කල්පනා කරලා බලන්න මම කැමති මේ වගේ තරුණයෙකුට මේ වගේ තරුණියකට මෙන්න මෙහෙම හැඩරුව මේ වගේ උස මේ වගේ මහත මේ වගේ අඳින මේ වගේ කතා කරන මේ වගේ සේවයක් කරන මේ වගේ රැකියාවක් කරන කෙනෙක් මට යේසුස් වහන්සේ දීලා ඉවරයි. එහෙම නැත්නම් ඉතින් මොනවා කියන්න පුළුවන් නෑ මම ඕනේ ඉන්නේ එකක් බාර ගන්නවා මම නම් මේ අද කාලේ ඉන්න කෙල්ලෝ විශ්වාස කරන්නේ අම්මෝ කපටි කෙල්ලෝ ඉන්නේ දැන් ඔබගේ වාතාවරණයෙන් කපටියෙක්ම නිදහස් කරගෙන ඉවරයි. ඔබට තේරෙනවද මම කියන එක? කොයි හරි තැනකින් එක ගෑනු ළමෙක් ඔබට කොහෙන් හරි මොකක් හරි ඔබගේ විශ්වාසවන්තකම බින්දා ඒ විශ්වාසවන්තකම බින්ද නිසා දැන් ඔබ හිතනවා ඔක්කොම නෑ පාවුතුමා කියනවා ඒ වාතාවරණය මත නෙවෙයි අපි තීන්දුව ගන්න ඔබ ළඟ තිබෙන්නේ දැන් නිර්වෘල් මනස ඔබ ළඟ තිබෙන්නේ අගාපේ ප්‍රේමයක් දෙවියන් වහන්සේ විසින් වගුරපු ඔබ හැමතිස්සෙම ඒ කියන්නේ ඔබට ඩිසපොයින්ට්මන්ට් එක නැත්නම් ඔබට අතහිරියකම කපා ගන්න වෙන්නේ නැහැ ඒ ප්‍රේමය ඔබ ළඟ තියෙනකම් හalleluya ඔබ ළඟ තිබෙන බලයක් ඒ බලය දේවල් සිද්ධ කරන බලය එනිසා පරණ දේවල් මත නෙමෙයි තින්නේ කරන්නේ. ඒකයි ලූක් සුභාරංචියට අපි බැලුවේ 1:37 උන්වහන්සේ කියන්නේ දෙවියන් වහන්සේ සමග කිසි දෙයක් බල රහිත වෙන්නේ නැහැ. හalleluya. ඒ හැම වචනයක්ම ඵල දරන්නට යනවා. හalleluya. එනිසා රෝම 4:17 මොකද කියන්නේ? එතන කියනවා පවතින් නැති දේ පවතින සලස්වන දෙවියන් වහන්සේ විශ්වාස කරනවා. ඒ ගැන වචන කතා කරන්න. නැති දේ ඇති දේෙන් සඳහන් කරන දෙවියන් වහන්සේ. මොනවාද ඔබට නැත්තේ? මොනවාද ඔබට නැත්තේ? බයිබලයේ කියනවා ජීවිතයට දේව භක්තියට අදාළ සියලු දේ උන්වහන්සේ අපිට දීලා තියෙනවා. හalleluya. එහෙනම් මේ දුන්න දේවල් ගැන කතා කරන්න. ඒ දේවල් ඔබ ලබා ගන්නට යනවා. මාර්ක් 11:23 මොකද උන්වහන්සේ කිව්වේ? මාර්ක් 11:23 මාර්ක් 11:23 උන්වහන්සේ කියනවා සැබෑවක් නුඹලාට කියමි කවරෙක් නමුත් මේ කන්දර කතා කොට මේ කන්දර මොකද කරන්න කිව්වේ කතා කොට මොකද කරන්න ඕනේ කතා කවරෙක් නමුත් මේ කන්දර කතා කොට ඉදිරි මොහොතේ වැටෙන්නයි කියා තමාගේ සිතින් සැකනකොට තමා කියන දේ සිදුවේ අදහන්නේ නම් ඒක උන්ට සිදුවන්නේ මොකද සිදුවන්නේ සිතින් සැකනකොට කතා කරපු දේ ඔබට ලැබෙන්න තියෙනවා හalleluya මොනවද ඔබ කතා කරන්නේ මොනවද ඔබගේ දිවෙන් ඔබ ඒක යාකෝබ් පොතේ 3 වෙනි පරිච්ඡේදයට ඔබ ගියොත් ඔබට පේනවා යාකෝබ් කියනවා මේ දිව මේ වචන ඔබ දිවෙන් අපි කතා කරන්නේ වචන හalleluya දිවෙන් රහ බලනවා දිවෙන් වචන කතා කරනවා මේ දිවෙන් අපි මුදා හරින වචන අපිව පාලනය කරනවා යක්ෂයන් පුළුවන් නම් ඔබගේ වචන අල්ලගන්න එන යක්ෂයව ඔබ පාලනය කරනවා
සමහර අය කියනවා "ඔය යක්ෂ කතාවක් නේ කිව්වේ." ඒ කියන්නේ නපුරු වැඩ කතාවක් කිව්ව නිසා අපි එහෙම කියන්නේ. එතන යක්ෂ කතාවක් එළියට ආවේ කොහොමද? යක්ෂයාගේ වචන අල්ලන්න නිසා. හලෙලූයා. මම ඔබට කියනවා යක්ෂයාට ඉඩ දෙන්න එපා. බයිබලයේ කියනවා කීප තැනකම යක්ෂයාට ඉඩ දෙන්න එපා. යක්ෂයාට ඉඩ දෙන්නේ නැතුව අපි දෙවියන් වහන්සේගේ වචනය වෙතට ගිහිල්ලා අපගේ මනස අපි අලුත් කරගමු. හලෙලූයා. ඔබ එකද මාත් එක්ක. හලෙලූයා මනස අලුත් කරගන්න. ගොඩක් ක්‍රිස්තියානියන්ට වෙලා තියෙන අද මනස අලුත් කරලා නැහැ. ඒ විතරක් නෙමෙයි. ඒ අයලක අලස භාවයක් තිබෙනවා. වචන කතා කරන්න අලස. යමක් කතා කරන්න කලින් ඔබ සිතන්න. නමුත් අපි කලබල මනසක් අපිට තියෙනවා නම් අපි හිතන්නේ අපි ඔහේ කියලා දානවා. නෝ පාවතුමා කියන්නේ නෑ අපේ දෙවියන් වහන්සේ කලබල මනසක් දුන්නේ නැහැ. උන්වහන්සේ අපිට දුන්නේ නිරවුල් නැවුම් මනසක් සහ ප්‍රේමයක් සහ බලයක්. හලෙලූයා. ඒ නිසා අපි කතා කරන්නේ බලයේ වචන. අපි කතා කරන්නේ ප්‍රේමයේ වචන. අපි කතා කරන්නේ හික්මුණු මනසකින් නිවැරදි වචන අපි කතා කරන්නේ. හලෙලූයා. එනිසා යේසුස් වහන්සේ මෙතන කියනවා කවුරු හරි මේ කන්දට යාඥා කරන්න නෙමෙයි කිව්වේ. කන්දට කතා කරන්න. කන්ද ගැන ඔබ යාඥා කරන්න පුළුවන්. යාඥා කරනකොට මම හිතනවා කන්දේ හැඩය වෙනස් වෙන්න පටන් ගනී. හලෙලූයා. හැබැයි කතා කරනකොට ඉදිරි මුහුණේ වැටෙනවා. හලෙලූයා. ඔබ එකද මාත් එක්ක. හලෙලූයා. එනිසා කන්දට කතා කරන්න. මොකද කියන්නේ? එතන 23 වෙනි පදයේ කියනවා ඒක ඔහුට සිදුවන්නේය. එබැවින් නුඹලාට කියන 24 වෙනි පදයේ නුඹලා යාඥාවට ඉල්ලන මොන දෙයක් වුණත් ඒ සියල්ල නුඹලාට ලැබුණේ අදහපල්ලා ඒවා නුඹලාට ලැබෙන්නේ. යාඥා කරනවා කියන්නේ වචන නිදහස් කරනවා. යාඥාව හිතින් කරන්න බෑ. හලෙලූයා. සමහර යාඥාව හිතනවා. නෑ යාඥාව කටින් නිදහස් කරන්න වචන. බයිබලයේ කියනවා යාඥාවට ඉල්ලනකොට වචන එළියට යනවා. ඉල්ලන මොන දෙයක් වුණත් ඒවා නුඹලාට ලැබෙනවා. හලෙලූයා. ඔබ එකයි මාත් එක්ක. හලෙලූයා. ඒ නිසා මේ උදෑසන මම දන්නේ ඔබ මොන වගේ වචනද කතා කරේ. අපි වැරදි වචන කතා කරලා තිබෙනවනම් අපි පසුතැවිලි වෙලා අපි ඒව වෙනස් කරගමු. අපේ ඉදිරි වාතාවරණය අපි වෙනස් කරගමු. හලෙලූයා. යෝවෙල් පොතේ 3:10 මොකද කියන්නේ? යෝවෙල් 3:10 පෙරලා කියවන යෝවෙල් 3:10 යෝවෙල් 3:10 නුඹලාගේ හීවැල් වලින් කඩුද නුඹලාගේ දෑකැටි වලින් හෙල්ලද තලා ගන්න. මම බලවන්තෙක් වී වෙදහිණියක් කියාවා. ඔව් මෙතන බයිබලයේ කියනවා මම බලවන්තයෙක් කියලා බෙලහීනයා කියනවා. මම බලවන්තයෙක්. හැමෝම කියන මම බලවන්තයෙක්. මම බලවන්තයෙක් කියලා කවුද කියන්නේ? බෙලහීන කෙනා. ඒ කියන්නේ දුර්වල කෙනා. ඔබ දුර්වලයි නම් ඔබ කියනවා මම බලවත් කියලා. හලෙලූයා. ඔබට තේරුණාද මෙතන කියන්නේ? මෙතන කියන්නේ නැහැ ඔබ දුර්වල නම් ඔබ මොනවද කියන්නේ ඔබ මොනවද කියන්නේ දුර්වල නම් බලවත් කියලා දකින්නකම් නැත්නම් ශක්තිමත්කම දකින්නකම් ඉන්න එක කියන්නේ නැහැ. බයිබලයේ කියන ඔබ දුර්වල නම් ඔබ දැක්කත් නැතත් ඔබ වචන නිදහස් කරන්න මම ශක්තිමත්. හලෙලූයා. අපි ශක්තිමත්. ඔබ එකද මාත් එක්ක. හලෙලූයා. අපි ශක්තිමත්. අපි ශක්තිමත්කම දකින්නකම් ඉන්නේ නැහැ. ශක්තිමත්කම දැක්කේ නැතත් අපි උදාහරණ වචන ශක්තිමත්. හලෙලූයා. ඉතින් පාවුතුමා තිමෝතිට මතක් කරන තිමෝති ඔබ මතක තියාගන්න. වාතාවරණය නිසා ඔබගේ දිවෙන් වැරදි දේවල් එළියට කියන්න එපා. වාතාවරණය මොකක් වුණත් මතක තියාගන්න බය දුකමේ ආත්මයක් දෙවියන් වහන්සේ දුන්නේ නැහැ. දෙවියන් වහන්සේ ඔබට දුන්නේ බලයේ ආත්මයක්. දෙවියන් වහන්සේ ඔබට දුන්නේ
ප්‍රේමයේ ආත්මයක් සහ හික්මුණු මනස. බලයේ ආත්මය කියන්නේ ඕනම දෙයක් පුපුරවන්නට පුළුවන් ඉදිරියට යන බලවත් ආත්මයක්. ඒ විතරක් නෙමෙයි උන්වහන්සේ අපිට දුන්නේ අකාපේ ප්‍රේමය. තව කෙනෙක් අපිට ප්‍රේම කරනකම් අපි නැහැ නමුත් අපිට කොන්දේසි විරහිතව අපි පසු නොබසින අපිව ඩිසපොයින්ට් වෙන්නේ නැති ප්‍රේමයක් උන්වහන්සේ අපිට දුන්නා. ඒ විතරක් නෙමෙයි හික්මුණු මනසක් අපිට උන්වහන්සේ දීලා. නිර්මල මනස අවුල් වෙලා නැහැ අපිට. නිර්මල මනස. ඒ නිසා වැරදි වචන අපි නිදහස් කරන්නේ නැහැ. අපි කියන්නේ මම ශක්තිමත් කියලා. යෙසායා 57:19 මොකද කියන්නේ? යෙසායා 57:19 57:19 යෙසායා 57:19 මොකද උන්වහන්සේ කියන්නේ? උන්වහන්සේ කියන මම තොල්වල ඵල උපදවමි. දුර සිටින්නටත් ළඟ සිටින්නටත් සමාදානය වේවා මම ඔහු සුව කරන්නේ මේ ස්වාමීන් වහන්සේ කියලා සේක. උන්වහන්සේ කියන මම තමයි ඔබගේ තොල්වල ඵල උපදවන්නේ. ඒ කියන්නේ අපේ තොල් වලින් එළියට එන ඵල මොකද? වචන. තොල් වලින් එළියට එන ඵල වචන. එහෙනම් උන්වහන්සේ කියන මම තමයි මේ වචන වල ඵලය ප්‍රතිඵලය දෙන තැනත්තා. ඔබ වචන මොනවද එළියට නිදහස් කරන්නේ? ඒකේ ඵල උන්වහන්සේ උපදවනවා. එහෙනම් මම ඔබ ධෛර්යමත් කරන්න කැමති මේ උදෑසන. ඔබගේ තොල් වලින් ඔබගේ අනාගතය ගැන වේවා, ඔබගේ වර්තමානය ගැන වේවා, ඔබට දකින්න දේ මත වැරදි කතා කරන්න නොතබා ඔබ දෙවියන් වහන්සේගේ වචනේ පොරොන්දුව කතා කරන්න ඒ පොරොන්දුව ඔබ ලබන්නට යනවා. හලෙලූයා. මොකද උන්වහන්සේ තමයි ඔබගේ වාතාවරණය වෙනස් කරන වහන්සේ. සිටුේෂන් එක ඔබගේ වචන මුදාහරණයකම් බලාගෙන සිටිනවා. ඒ නිසා වාතාවරණය වෙනස් කරන වචන ඔබ කතා කරන්න. අවසාන වශයෙන් ගීතාවලියට යන්න. 34 වෙනි ගීතාවලිය. අපි බලමු 11 ගීතාවලිය 34:11 ඉඳලා මොකද කියන්නේ? දරුවනේ එව් මට කන් දෙව්. ඔව් දරුවනේ එව් මට කන් දෙව්. මොකද කියන්නේ? ස්වාමීන් කෙරෙහි බය වීම නුඹට උගන්වනවා. ඔව් ස්වාමීන් කෙරෙහි බය වීම කියලා කියන්නේ මේ මොකද උන්වහන්සේ කියන්නේ? දිගටම ජීවිතයේ කැමැති වූ යහපත දක්නා පිණිස බොහෝ දවස්වලට ප්‍රිය වූ මනුෂ්‍යයා කවුද? දැන් මම ඔබේ ප්‍රශ්නයක් අහන්න. ජීවිතේට කැමති අය කවුද? මම නම් කැමතියි. ඒ කියන්නේ මම කැමති නැහැ මම මැරෙනවට. හලෙලූයා. මම හිතන්නේ ඔබත් එහෙමයි නේද? කවුරුහරි මොන්නේ මැරෙලා ගියා පාස්ටර් කියලා කිව්වද? නෑ. අපි හැමෝම ජීවත් වෙන්න කැමතියි. බයිබල් කියනවා ජීවිතේට ඔබ කැමති නම් ජීවත් වෙන්න කැමති නම් මොකද කියන්නේ? යහපත දකිනා පිණිස බොහෝ දවස්වලට ප්‍රිය කෙනෙක් නම් එන මොකද කියන 13 වෙනි පදේ නුඹේ දිව නැවත කියන නුඹේ දිව නපුරෙන්ද නුඹේ තොල් වංචා කතාවෙන්ද වළකා ගන්න. ගොඩක් අයට මේක තමයි තියෙන ප්‍රශ්නේ. ජීවිතේට ඔබ ඇලුම් නම් ඔබ කැමති නම් යහපත් දවස් ඔබගේ ජීවිතේ තියෙන්න. ඔබගේ ජීවිතේ සඵලමත් සුවමත් දවස් ඔබ දකින්න කැමති නම් සුවය කතා කරන්න. සඵලත්වය කතා කරන්න. හලෙලූයා. සුවය කතා කරන්නේ නැතුව සුවය ලබන්නේ නැහැ. හලෙලූයා. ඔබ එක්කද මාත් එක්ක. ගෙදර ගිය වෙලාවෙ ඉඳන් මම කතා කරන්නේ මගේ කකුලේ අමාරුව, මගේ කොන්දේ අමාරුව, මගේ ඔළුවේ අමාරුව නා කවදාකවත් ඔබ සුව වෙන්නේ නැහැ. හැබැයි ගෙදර ගිය වෙලාවෙ ඉඳන් ඔබ කතා කරන්නේ මම ශක්තිමත්, මම සුවයි, සම්පූර්ණයි. යේසුස් වහන්සේගේ පහරෙන් මම නිදහස්. හලෙලූයා. මොකද වෙන්නේ? තොල්වල ඵල ස්වාමීන් වහන්සේ විසින් උපදවනවා. එතකොට මොකද වෙන්නේ? බයිබලයේ කියනවා ජීවිතේ යහපත් දවස් දකින්න කැමති නම් ඔබ ඔබගේ තොල් වලින් නිකුත් වෙන වචන හරියට පාවිච්චි කරනකොට බයිබලයේ කියනවා ජීවිතේ යහපත් දවස් ඔබ දකිනවා. මොකද මෙතන කියන්නේ? ජීවිතයට කැමති වූ යහපත දකින පිණිස බොහෝ දවස්වලට ප්‍රිය වූ මනුෂ්‍යයා කවුද? කවුරේද? නුඹේ එහෙමනම් නුඹේ දිව නපුරෙන්ද? නුඹේ තොල් වංචා කතාවෙන්ද වළකා ගනිව. නපුරෙන් ඉවත්ව යහපත් කම් කරව. සමාදානය
සොයමින් ඒ අනුව යව. හාලෙලූයා. මොකද දන්නවද ඒකට හේතුව? ස්වාමීන් වහන්සේගේ ඇස් ධර්මිෂ්ඨයන් දෙසට උන්වහන්සේගේ කන් ඔවුන්ගේ මොර ගැසීමට යොමා තිබේ. දෙවියන් වහන්සේගේ ඇස් කාටද තියෙන්නේ? ධර්මිෂ්ඨය. ධර්මිෂ්ඨය කියන්නේ කවුද? ගැනවීම ලැබපු අය, යේසුස් වහන්සේ පිළිගත් අය. ඒ අයට බයිබලයේ කිව්වේ අපි ඉස්සෙල්ලා බැලුවේ එකයි, ඒ වගේ අයට බය අඩුකම ආත්මයක් නැහැ. ඒ අයට දෙන බලයේ ආත්මයක්, ප්‍රේමී ආත්මයක්, හික්මුණු මනසක්. එහෙනම් දැන් මට වාතාවරණය නිසා, බය අඩුකම නිසා මම වැරදි වචන කතා කරන්නේ නැහැ. මොකද මට ඊට වඩා බලයේ ආත්මයක් තිබෙනවා. මට පුළුවන් මට බය අඩුකම ගෙනාපු දේ පුපුරව හරලා ඉස්සරහට යන්න පුළුවන් බලයක් තිබෙනවා. එහෙනම් මට තිබෙනවා ප්‍රේමයක්. මට තිබෙනවා අනිත් කෙනා මට ප්‍රේම කරනකම් මම ඉන්නේ නෑ බලාගෙන මට දෙවියන් වහන්සේ දුන්න ඒ අගාපේ ප්‍රේමය. උන්වහන්සේ තමන්ගේ ජීවිතය දීලා මාව ගලවලා ඒ පෙන්නපු ඒ ප්‍රේමය මගේ හෘදයට වගුරා තිබෙනවා. රෝම 5:5 ඒ නිසා මටත් දැන් ඒ ප්‍රේමය තියෙනවා. ඒ විතරක් නෙමෙයි මට දැන් හික්මුණු මනසක්, නිර්වුල් මනසක්, නැවුම් මනසක් මං ගාව තියෙන නිසා මම වැරදි වචන කතා කරන්නේ නැහැ. වටපිටාවේ සිදුවන දේවල් දිහා බලලා. හalleluya. ඔබ එකද මාත් එක්ක වටපිටාවේ තිබෙන දේවල් දිහා බලලා මම වැරදි වචන මගේ ජීවිතේ උදාහරණයක් නැහැ. මම නිදහස් කෙනෙක්. ඔබ එකද මාත් එක්ක. ඒ නිසා දැන් මම මොකද කරන්නේ? මම කතා කරන්නේ නැති දේ ඇති දේ බවට. රෝම 4:17 කියන නැති දේ ඇති දේ බවට කතා කරන දෙවියන් වහන්සේ. හalleluya. හalleluya. මම විශ්වාස කරන ඔබට තේරුණා කියලා. හalleluya. ඒ නිසා අපේ වචන අපි ප්‍රවේශමෙන් පාවිච්චි කරමු. අපේ වචන වලින් දෙවියන් වහන්සේගේ නාමය මහිමපත් කරමු. අපේ වචන වලට පුළුවන් ලෝකේ මවන්නට. මතක තියාගන්න ලෝකේ මිනිස්සු ලෝකයේ අය දෙවියන් වහන්සේ අඳුරන්නේ නැති දැකලා කතා කරනවා. නමුත් අපි දකින්න කැමති දේ කතා කරනවා. ඇදහිල්ලෙන් ඒක උන්වහන්සේ ලබා දෙනවා. යසාය පොතේ කිව්වේ ඔබගේ මුඛයේ ඵල මම උපදවනවා. දෙවියන් වහන්සේ කිව්වේ උන්වහන්සේ අපගේ මුඛයේ ඵල උපදවනවා. ඒ කියන්නේ ඒකට ප්‍රතිඵල දෙන්න දෙවියන් වහන්සේ. අපි සුළු මොහොතක් අපි කල්පනා කරමු ස්වාමීනි. මගේ ජීවිතේ මම දැකපු වචන වපුරා තිබෙනවා. මම දැනගෙන තිබෙනවා මගේ වචන වල බලය ගැන. නමුත් මම ඒක සැලකිල්ලක් ගන්නේ නැතුව සමහර අවස්ථාවල වැරදි වචන කතා කරලා තිබෙනවා. එහෙනම් මොකද කරන්න ඕනේ? පසුතැවිලි වෙන්න. පසුතැවිලි වෙන්න ස්වාමීනි මම ඊගෙන පසුතැවෙනවා. මම ඔබ වහන්සේගෙන් ඉල්ලනවා ස්වාමීනි ඒ කපන්නට අණ කරන්න කපලා ඒවා ගින්නට දාන්න කියලා ස්වාමීනි. ඒවා අස්වැන්නක් මට එපා. නමුත් මගේ තොල් වංචා කතාවෙන් මගේ වචන ස්වාමීන් වහන්සේ ඒ ජීවිතේ යහපත දකින්නට කැමති වචන මම කතා කරන්නට යනවා. සුවේ වචන මම කතා කරන්නට යනවා. හalleluya. හalleluya. මොකක් වුණත් හරි කමක් නැහැ. ආබ්‍රහම් මෙදා දෙවියන් වහන්සේ පොරොන්දු දුන්නාම මම ඔබට දරුවෙක් දෙනවා කියලා. ආබ්‍රහම් ඒ පොරොන්දුව තදින් විශ්වාස කරා. එක දවසක් නෙමෙයි බයිබලයේ කියනවා හෙබ්‍රෝ පොතේ 11 වෙනි පරිච්ඡේදයේ අපි 6 ඉඳන් පල්ලෙහාට බලනකොට හෙබ්‍රෝ 6 වෙනි පරිච්ඡේදයේ අපි බලනකොට අපිට පේනවා මොකද ආබ්‍රහම් අන්තිම දක්වා ඒක අල්ලගත්තා. අන්තිම දක්වා මම දිගින් දිගටම කියන්නේ නෑ දෙවියන් වහන්සේගේ වචනේ මෙසේ පවසා තිබේ. දෙවියන් උන්වහන්සේගේ කසපහරි මා සුවයි. උන්වහන්සේ මා වෙනුවෙන් දිලිදුනා මාව ධනවත් කරන්නට. උන්වහන්සේ මාව මුදව ගත්තා. උන්වහන්සේගේ ලේ වලින් කියලා මම ප්‍රකාශ කරනකොට මොකද වෙන්නේ? ඒක මම දිගින් දිගටම කියනකොට මට නැති දේ මට ඇති දේ බවට පත් වෙනවා. ඔව් වාර්තාවල තිබෙන්නට පුළුවන් ඔබට එක එක දේවල් කියලා. හැබැයි නැති දේ වෙනවා. මේකට තව විදිහකට කියනවා වෙන ආකාර මනසක්. කාලෙබ් සහ යෝෂුවාට තිබුණා වෙන ආකාර මනසක්. ඒගොල්ලෝ කතා කරේ නැහැ පෙනෙන දේ. ඒගොල්ලෝ කතා කරේ වෙන විදිහකට. නැති දේ කතා කළා. අන්තිමට නැති දේ ඇති වුණා. එහෙනම් අපිට සිටුේෂන් එක නිසා වාතාවරණය නිසා කතා කරනවට වඩා අපිට දකින්න කැමති දේ අපි කතා කරමු. දෙවියන් වහන්සේ අපට ලබා දෙනවා. හalleluya.